Check one, test one, test in one, one. ඔන්න ළමයි 10 11 ශ්‍රේණි දෙකේම අයට ක්ලාස් එකට එන්න කියලා මං කිව්වා. හරි වෙලාවට ඇවිත් තියෙනවා. හරි හොඳයි. ඔයගොල්ලෝ හරිම හොඳයි වෙලාවට ආපු එක ඈ. සෑහෙන වටිනවා. මං කොහොමද නම් ටික කියන්නම්. මේ නම් ටික කියන්නේ කලින් දාන්නකො මේ මැසේජ් එකක් මං කතා කරන එක ඇහෙනව නම් ඔව් කියලා. මම කතා කරන එක ඇහෙනවද ඔයගොල්ලන්ට නම්? මැසේජ් එකක් දාන්න ඕන නම් ඕකේ. දැන් හරි ඇති ළමයි. දැන් දාන්න මැසේජ් එකක් ඇහෙනව නම් ඕකේ. කට් වෙලා නේ ආවේ. නෑ මෙතනින් කට් උනේ මෙතනින්. මෙහෙන් කට් උනේ. මොකක්ද උනේ මේ දන්නවද? ෆෝන් එකේ Wi-Fi on කරා රවුටර් එකට මේක ඔෆ් කරන්න බැරුණා මට. ෆෝන් එකට Wi-Fi on කරලායි කම්පියුටර් එකෙන් Zoom එකටයි දෙකටම දීපුවාම එකම රවුටර් එකෙන් ටිකක් Zoom එක ජරමර ගාලා අදින්න බෑ කී වගේ. ඒක කට් කරනකම් ස්ලෝ වෙනවා ටිකක්. දැන් හරි ඇති. කෝකටත් කියලා මැසේජ් එකක් දාන්න මම කතා කරන එක ඇහෙනවා නම් බෝඩ් එකත් ඔයාලට පේනවා ඇති. යට හරිය නම් දිලිසෙනවා අවුලක් නැහැ. හරියෝ දිලිසුණාද? ඉතින් ඉස්කෝලේ පැත්තේම ගියානේ. ඔව්. ඉස්කෝලේ පැත්තේ ගියා. බලමු කවුද ඉන්නේ කියලා. තිවංක good morning. මොකක් හරි කියන්නත් එපයිද? මේ චේත්මිනේ ඉන්නවා, චමෝදි ඉන්නවා, චතුක ඉන්නවා, චින්තක, ධනුෂිකා, දුලංචන, කවින්ද හරිනේ. ගීෂාන් සාලින්ද හරි වෙන්න ඕනේ. හසිත, අමන්දි, කවිෂ්ක ශහාන්, කෝකිල ප්‍රභාත්, අබේ වික්‍රම, මදුෂිකා, මේදාවි, නිමාෂා, ඔමාෂා, පද්‍යා, සුලෝචන, තිවංක, විනෝත්, ජනිත්, සචිනි, සනුජය, ජනිදු, මහින් එක්කෙනෙකුගේ නම කියන්න බැරුණා කාගේ හැරි. එක්කෙනෙක් මේ දැන් ක්ලාස් එකට සම්බන්ධ වුණා කයර් නමක් කියන්න බැරුණා. අනිත් අයගේ නම් ටික නම් මං කිව්වා. කෝකටත් මේ මදුෂිකා වෙන්න ඕන නම කිව්වේ නැත්තේ. කෝකටත් ක්ලාස් එකට හරි වෙලාවට සම්බන්ධ වුණ එක නම් සෑහෙන්න අගය කරනවා මං. අද සාමාන්‍යයෙන් මං හිතාන හිටිය ළමයි පේපර් ක්ලාස් එකක් දාන්නම් කියලා. ඇත්තම කිව්වොත් මේ පේපර් ක්ලාස් එකට තියෙන ගණන් ටිකක් මට හදාගන්න තරම් කාලයක් තිබුණේ නැහැ වැඩ එක්ක තිබුණේ. ඒ වැඩ ඉවර වෙන්නේ නැහැ ඒවා. හරිද? ඉවර වෙන්නේ නැහැ. කොහොමත් ඇවිල්ලා මේ අපිට ජීවිතේ කරන්න ලැබිලා තියෙන වැඩ ඉවර වෙන්නේ නැහැ කවදාවත්. ඒක තමයි ඇත්ත. ඔයගොල්ලොන්ට වැඩ 100ක් විතර හම්බුණා නම් ඒකෙන් 5-10ක් තමයි කරන්නේ හැමෝම එහෙමයි. ඊට පස්සේ
මොකද වෙන්නේ ඊට පස්සේ කියන්න බලන්න. ඉපදෙනකොට අපිට කරන්න වැඩ 1000ක් විතර හම්බ වෙනවා. ඒ 1000න් 300ක් විතර කරලා අපි මැරෙනවා. ඒක තමයි ඇත්ත. ඊට පස්සේ දැන් ඉතුරු වෙන්නේ 700ක්. ඒ 700 කරන්න ආයෙ ඉපදෙනවා. ඔය වැඩ ටික කරලා ඉවරනොත් ආයෙ ඉපදෙන්නේ නැහැ. ඒ නිසා කවදාවත් ඉවර වෙන්නේ නැහැ වැඩ කියන ඒවා. ඒ නිසා මට ඒක හදාගන්න බැරුණ නිසා මම ඔයාලට 10 ශ්‍රේණිය පාඩම ක්ලාස් එකේ ගියපු පාඩම ඉතුරු ටිකක් කරන්නම් කියලා කල්පනා කරලා තමයි දැන් මේ මැසේජ් එකක් ඕන පොතයි ඔක්කොම ටික 11:00ටත් ඒ පෙළපොත හොයාගන්න කියලා. දැන් ඉතින් ඔයාලට ලේසි වැඩේ 10 ශ්‍රේණිය දෙක කොටස පෙළපොත හොයාගත්තා නම් 10 ශ්‍රේණිය දෙක කොටස පෙළපොත හොයාගත්තා නම් වැඩේ ලේසි. මම මේ 11:00ට කියන්නේ 11:00න් ඉන්නට මේ පේන්නේ නැහැ නේ ඔය කිව්වට. පේයිද දන්නේ කොහෙන් හරි. 10 දෙවෙනි කොටස පෙළපොත. ලයිට් එක මෙහෙන් උඩට වැටෙනවා පේයි නේද? මොකද එයාගෙන් අපි ගණන් ටිකක් තමයි හදන්නේ. විභාගෙ ලියන්න ඉන්න අයටත් මේ හරිය හදන ගණන් ගොඩක් වැදගත්. මොකද ඔයාලට පුතා ලකුණු 10ක් ගානක් විභාගයේදී මේ සංඛ්‍යාත ව්‍යාප්ති කියන පාඩමෙන් එනවමයි. O level syllabus එකේ තියෙනවා නම් පාඩමක් සම්පූර්ණ ගානක් තනියෙන් හම්බ වෙන ලේසින් පාඩම මෙයා. ගිය සතියේ සෙනසුරාදා මෙහෙදී කරා ක්ලාස් එක හෙලෝ කවුද? ඔව් දැන් නම් පටන් ගන්න තියෙන්නේ. දැන් බලන්න අනිත් ළමයි ඇවිත් තියෙන්නේ. හරි. sorry සමා වෙන්න. එතකොට 10 ශ්‍රේණිය සෙනසුරාදා ක්ලාස් එකේදී කරපු පාඩම එතනින් නවත්තපු තැනින් පටන් ගන්න 11:00ට ඒකේ කිසිම ගැටලුවක් නැහැ. ඔයගොල්ලෝ මේ පාඩම ඉගෙන ගන්න තියෙනවා එකපාරක් හරි අඩුම තරමේ. ඒ නිසා මේකේ තියෙන ගාණ මගෙත් එක්ක හදමු. ඔයාට විභාගේ ලකුණු 10ක් ගන්න මේ පාඩම උදව් වෙන නිසා මේක අමතක වෙනවා. මේකේ ගණන් අපිට ලේසි නිසා අපි හදන්නෙත් නැහැ වැඩිය. ඕ ලේසිනේ අප්පා කියලා. හැබැයි ඒ ලේසි එකත් අමාරු වෙන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. හදිසියෙ චුට්ටක් අමතක වෙලා ගියොත්. ඒ හින්දා හදමු. පෙරලන්න ඕන 10 ශ්‍රේණිය දෙක කොටස පෙළපොත 92 වෙනි පිටුවට. 92 වෙනි පිටුවට. 92 වෙනි පිටුවේ තියෙනවා 26යි 2 අභ්‍යාසය. චෙත්මින පොඩ්ඩක් බලලා මට මැසේජ් එකක් දාන්න මේ 26යි 2 අභ්‍යාසය අපි ගණන් 3ක් හැදුවා හදන්න තියෙන්නේ 4 වෙනි ගානද කියලා. ඔව් නම් ඔව් කියලා මැසේජ් එකක් දාන්න. මේ ක්ලාස් එකේ නවත්තපු තැන මම කියන්නේ. 11 ශ්‍රේණියට එක් ගැටලුවක් නැහැ. කිසිම ගැටලුවක් නැහැ. ඔයාට තියෙන්නේ මේ ගාන හදන්න මගෙත් එක්ක එච්චරයි. ඔව්නේ මේ 10 අහන්නේ පුතේ. මේදාවි කවිෂ්ක විනෝත් මැසේජ් එකක් දාන්න මට එදා හෝල් ක්ලාස් එකේදී අපි හදපු ගාන අවසාන එක හරි ගණන් 3ක් හැදුවා 4 වෙනි එක තියෙන්නේ නේද? හොඳයි. මේ පොත ළඟ නැති අයට ගැටලුවක් එන්නේ නැහැ මේකේ. වෙලා ගිහිල්ලා ආපු අය. පොත ළඟ නැති අයට ලොකු ගැටලුවක් නැහැ. මොකද මගේ පුතා මේ ගානේ ඕන ටික මම මේ බෝඩ් එකේ ලියනවා. පොත ඕනේ නැහැ අයින් කරලා දාන්න. තියෙන අයටත් කියන්නේ පොත අත්‍යවශ්‍ය නැහැ මේක. ගාන කියවලා ඕන ටික මේකට දාන්න නිසා පොත වාට ලොකු වැදගත්කමක් නැහැ මෙතන. මම මේක මෙතන අංක 4ම දාලා තියෙනවා ඒ ගාන හදන්නම්. 10 ශ්‍රේණිය අයට විශේෂයෙන් කියන්නේ ඔයා හෝල් ක්ලාස් එකට ඉරිදා ආවට පස්සේ ඉරිදා ක්ලාස් එක තියෙන්නේ ටයිම් ටේබල් එක බලන්න. ඉරිදා ආවට පස්සේ මෙතන හදන ගණන් ටික ආය හදන්නේ නැහැ. ඒ නිසා ඔයාට අද ක්ලාස් එකේ ඉඳලා මේකෙන් ගණන් මගෙත් එක්ක හදන්න වෙනවා මං හදන ගණන් ටික. හරි නේද? ඔයගොල්ලෝ පුංචි අය නෙවෙයි නිසා වැඩි විස්තරයක් ඒ ගැන කියන්න ඕනේ නැහැ. මං ගාන කියවන්නම් හරියට අහගෙන ඉන්න. හරි ගොඩක් ලේසියෙන් විභාගෙදී ලකුණු ගන්න පුළුවන් ගානක් මේ පාඩමෙන් එන්නේ. මේක අනිවාර්යෙන්ම එනවා. හැමදාම විභාගෙට දීලා තියෙන කෙනෙක්. එක්තරා අධ්‍යාපන කොට්ටාසයක සේවයේ නියුතු ගුරුවරුන්ගේ වයස් සීමාව දැක්වෙන වගුවක් පහක් දැක්වේ. ඔන්න තෙල්දෙනිය අධ්‍යාපන තෙල්දෙනියද මන්ද අධ්‍යාපන ඔහම තියෙන්නේ මැද්දුම්බර හරි අධ්‍යාපන කොට්ටාසය. එහෙම තියෙනවනේ. එහෙම තියෙනවා. අධ්‍යාපන කොට්ටාස. අන්න එහෙම අධ්‍යාපන කොට්ටාසයක ගුරුවරුන්ගේ වයස ඕන්න නැති කේමල තමයි තිබ්බොත් තියෙන්නේ නැද්ද? ගුරුවරුන්ගේ වයස තමයි මේ පල්ලෙහාම වගුවේ දීලා තියෙන්නේ. මේ වගුව පොත තියන අය විතරක් පොඩ්ඩක් බලා ගන්න. වයස අවුරුදු වලින් තියෙනවා 21 26. ගුරුවරු 11 දෙනයි. බලන්න ඈ 26 31. ගුරුවරු 32යි. ගුරුවරු 31 36. ගුරුවරු 50. ඔයාලට පොඩි දෙයක් මේ කියන්න යන්න පුතේ මම. මේක දැන් මේ පොඩ්ඩක් බලන්න වැදගත් දෙයක්. මේකේ 21 26ට දීලා තියෙනවා 11 දෙනෙක්. ලියන්න එපා ඈ. හරි? ලියන්නේ නැහැ. 26 31. මේකට දීලා තියෙනවා ගුරුවරු 9 දෙනෙක්. sorry 30 දෙනෙක්. 32ක් දීලා තියෙනවා. මෙහෙම ගුරුවරු දීලා තියෙනවා මේකේ.
21 26ට 11යි 26 31ට 32යි. මේක ගැන පොඩ්ඩක් කියලා ඉන්නම් ගාන හදන්න කලින්. දැන් මෙතන මේ තියෙන්නේ අවුරුදුනේ. මේ දෙකම දරුවෝ අවුරුදු වලින් තියෙන්නේ. දැන් මට ප්‍රශ්නයක් එනවා බං. මේ 26 මේකෙත් තිබිලා මේකෙත් තියෙනකොට අවුරුදු 26ට හිටපු එකා කොහෙද? එහෙම කියන ගන්න නැහැ නේ ගුරුවරයෙක්නේ. හරි. 26ට හිටපු එක්කෙනා ඉන්නේ කෝකෙද කියලා. ඔන්න පළවෙනි කාරණය. මේ 26 මේකෙත් තියෙනකොට මතක තියාගන්න 26 මේකේ නෑ කියලා. අවුරුදු 26 ගුරුවරයා මේකේ ඉන්නේ පුතා. තේරුණාද? මේකේ 26 නෑ. 21 අය ඉන්නවා 22 අය ඉන්නවා 23 අය ඉන්නවා 24 ඉන්නවා 25 ඉන්නවා අවුරුදු කාණ්ඩ 5ක අය ඉන්නවා මේකේ. නමුත් 26 එක්කෙනා මේකේ ඉන්නේ. 26 27 28 29 30 විතරයි ඒකේ ඉන්නේ 31 එක්කෙනා ඊළඟ එකේ ඉන්නේ. අනිත් කාණ්ඩේ තමයි ඉන්නේ. මේ ෆෝන් එක නම් ඕෆ් කරන්න වෙනවා මට. කනගාටුදායකයි. ඕෆ් වෙන්නෙත් නෑ හදිස්සියට. හරි. අපි මේකේ ගාන හදමු. මේ වගුව ගහ ගන්න අවශ්‍ය වෙන්නේ නෑ පොතේ. එහා පැත්තේ පිටුවේ ප්‍රශ්න තියෙනවා. මෙම අධ්‍යාපන කොට්ටාසේ සේවය නියුතු ගුරුවරු සංඛ්‍යාව කොපමණද කියලා අහනවා. පළවෙනි එකට. එතකොට මේ වගුව ගහ ගන්න ඕනේ නෑ. පෙළපොත ළඟ තියෙනවා නම් මේකේ කිසි ගැටලුවක් එන්නේ නෑ ඔයාලට ගාන හදන්න. ප්‍රධාන ප්‍රශ්න අංක 4 රෝමි ලක අංක කියලා දාගන්න දරුවෝ. රෝමි ලක අංක 4 1. ගුරුවරු සංඛ්‍යාව. එක්තරා අධ්‍යාපන කොට්ටාසයක සේවය නියුතු ගුරුවරුන්ගේ වයස් සීමාව 5ක් දැක්වේ. පළවෙනි තීරුවේ වයස තියෙන දෙවෙනි තීරුවේ සංඛ්‍යාතය තියෙනවා. සංඛ්‍යාතය අපි එකතු කරන්න ඕනේ. මෙන්න මම ඉලක්කම් ටික දානවා. ඔයාලට තියෙන මේ ටික එකතු කරගන්න. 11 එකතු කිරීම 32 එකතු කිරීම කැලලකින් හදන්න එපා. 51 එකතු කිරීම 40 එකතු කිරීම කටු වැඩ කොලයක හදන්න 27 එකතු කිරීම ඒවයිම ලියන්න බෑ කටු වැඩ කොලයක හදන්න කියලා. 18 එකතු කිරීම 6 තව පාරක් බලමු. 11 32 51 40 27 18 6 මේ ඉලක්කම් ටික එකතු කරා නම් ගුරුවරු ගාන එනවා 11 32 51 40 27 18 6 හරි මම මෙයාව එකතු කරන්න වාට තත්පර දෙකක් විතර දෙන්න තත්පර දෙක ඉවරයි එමෙට එකතු කරන්න කොලයක ලියලා එකතු කරාට කමක් නැහැ මේ ගාන වරද්දන්න එපා මේක ලේසි නමුත් විභාගයේ ඔයාලට මේක ලේසි නිසා වරදින්න පුළුවන් අවස්ථා වැඩි 33 දෙනෙක් ක්ලාස් එකේ ඉන්නවා මම හිතනවා ක්ලාස් එක කරනනම් හැමෝම ඉදී කියලා ක්ලාස් එක කරනකම් හැමෝම කෙසේ වෙතත් ওই 33 දෙනාගෙන් 3 දෙනෙක් හිටියත් පාඩමේ ගාන හදන තැනට හදනවා මම. ඇයි? මහන්සි නැත්තම් ප්‍රතිඵල නැහැ. මහන්සි වෙන්න ඕනේ. 18යි 6යි 24යි 24යි 20යි 44යි 7යි 51යි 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 132යි 132යි 134යි 183ක් ආවා. තව පාරක් බලමු. 43යි 50යි 93යි 94යි 40යි 94යි 40යි 134යි 154යි 161යි 171යි 8යි 179යි 6යි 185ක් බලන්න පුතා 185ක් විතර එනවද කියලා මම නිකන් කටුවට හැදුවා මට මැසේජ් එකක් දාන්න ඕන නම් ඔව් කියලා නිකන් මං හැදුවේ නිකන් බැලුවා ඔයාලා බලන්න ඕනේ 185ක් විතර කොල්ලෝ හදන නෑ කොල්ලෝ ආයේ කම්මලියෝ නෑ හදන එකතු කරන්න එක මොනවද දෙකේ පන්ති වැඩක් නෑ හරිනේ හරි ඔයගොල්ලෝ කිව්වනම් ආයෙත් විශ්වාස කරන්න බෑ මං හිතන්නේ 10 11 එකතු කරන්න බැරි කවුරුත් ඉන්නවා කියලා මට වඩා හොඳ නම් පුළුවන් එකතු කරන්න. එතකොට පළවෙනි එකට උත්තරය 185යි. 185යි හරිනේ. හරියට දාගන්න. හරියට දාගන්න. අපිට මේකට ලකුණු දෙකක් දෙනවා යාලා. එන්න රෝමි ලකංක හරිය ගුරුවරු ටික එකතු කරගත්තා. සංඛ්‍යාතය තමයි ගුරුවරු. එක එක වයස් මට්ටමේ ඉන්න ගුරුවරු තමයි මේ ඉස්කෝල වල ඉන්නේ. ඒක ඉතින් එහෙම වෙන්න එපයි නේද? ඒකෙන් වෙන්න එපයි. ඇයි? අවුරුදු 25න් 26න් ඉස්කෝලේට ගත්තාට පස්සේ අවුරුදු 60න් 65න් පෙන්ෂන් යන්නේ. ඉතින් එක එක ගානක් ඉන්න එපයි. ඉන්න ඕන. ඉන්න ඕන. හරි. දෙවෙනි කොටස බලමු. එහා පැත්තේ පිටියේ තමයි ප්‍රශ්න තියෙන්නේ. වැඩිම ගුරුවරු පිරිසක් අයත් වන කාණ්ඩය කුමක්ද කියලා අහනවා. එතකොට දැන් මේකේ මම වගුව දාපු නැති නිසා ඔයාලට පෙන්වන්නම් පුතා. මෙතන 51 තියෙනවා. 51. ඔයා පොත ළඟ තියෙනවා නම් 51ට උඩින් තියෙන ඉලක්කම් දෙක මට ටයිප් කරලා එවන්නකෝ. 51ට උඩින් තියෙන ඉලක්කම් දෙක. එතකොට ඒක හරි. වැඩිම ගුරුවරු පිරිසක් අයත් වන කාණ්ඩය. ඒක ලේසි.
වැඩිම ගුරු පිරිසක් අයත් වන වයස් කාණ්ඩය කුමක්ද? නිකන් දාන්න මාත් පවුනේ. හරි හොඳයි. අබේ වික්‍රම නෙත්මිනේ නෙත්මිනි. ගුඩ් නියමයි. එතකොට මේක මෙහෙම අහන්න නැතුව පුතා ඔයාගේ උත්තරේ මේක 51ට අනුරූප වයස් කාණ්ඩය තමයි ඔයා ගන්න ඕනේ. 51ට උඩින් තියෙනවා 31 36. ඒක හරි ලේසි. 31 36. ඒකනේ වැඩිම ගන්න. 31 36. මේක මේට අමතරව මේක අහන්න පුළුවන් වෙන වචනයක් තියෙනවා. ඉස්සරහන් ලියාගත්තා නම් හොඳයි ඇත්තටම. අකුරු දෙකයි වචන දෙකයි ලියන්න. මේක මාත පන්තිය ඇත්තටම. මොන පන්තියද? මාත පන්තිය. නිකන් මාත පන්තිය කියලා ලියන්න. ඒක මාත පන්තිය ඈ. මේක නම් කියව ගන්න බැරි වුණා. ඔයාගේ නම යොප එක නම් කියව ගන්න බැරි වුණා පුතා. හරි. ඒකෙන් අවුලක් නැහැ. නම වැඩක් නැහැ. වැඩ තියෙනවා නම් එච්චරයි. ඊට පස්සේ අපිට තියෙනවා මේක පුතා මෙහෙම එකක්. තුන්වෙනි කොටස. මෙම තොරතුරු අනුව එම කොට්ටාසේ සේවය යුතු ගුරුවරයෙකුගේ මධ්‍යහ්න වයස ගණනය කරන්න. සාමාන්‍යයෙන් ගුරුවරයෙකුගේ මධ්‍යහ්න වයස නැදි වයස නෙවෙයි මධ්‍යහ්නය ගණනය කරන්නලු. ඔය කියන්නේ ලකුණු 5ක් 6ක් දෙන ලොකු ගාණක්. ප්‍රශ්නේ මෙච්චර අකුරු පේලි වචන 6ක් 7ක් දීලා තිබුණාට ටිකක් ලොකු ගාණක් මේ තියෙන්නේ. මෙම තොරතුරු අනුව එම කොට්ටාසේ සේවය යුතු ගුරුවරයෙකුගේ මධ්‍යහ්නය ගණනය කරන්න. මතක තියාගන්න මෙන්න මේක පුතා. 11 ශ්‍රේණිය ආයත මම මේ කියන්නේ. ඔයාලා දන්නවා මධ්‍යහ්නය ගණනය කරනකොට ක්‍රම දෙකක් යොදා ගන්න අපි උගන්වනවා මේ පාඩම් වලදී. එකක් තමයි තීරු 4ට හදන ක්‍රමය fx වලින් ඉවර වෙන එක. අනිත් එක sigma fd වලින් ඉවර වෙන එක තීරු 5ට හදන අපගමනයේ තියෙන එක. මේ අභ්‍යාසයේ දීලා තියෙන්නේ තීරු 4ට හදන්න. උපකල්පිත මධ්‍යහ්නය ඊට පස්සේ තියෙන්නේ. ඒ නිසා මේක අපි තීරු 4ටයි හදන්නේ මේක. තීරු 4ක වගුවක් ඔයා ගහන්න ඕන. පල්ලට ගන්න රූල්. පහලට රූල් ගන්න 1 2 3 4 5 6 7 8 දෙක දෙක ගන්නවා නම් 16යි උත්තර ලියන්න දෙකත් එක්ක 18ක් ගන්න ඕන. 1 2 3 4 5 6 7 14යි මේ දෙකට දෙකයි 16යි 18ක්. මේ 18ම ඕන වෙන්නේ අග දෙකට. අනිත් ඒවට ඕනේ 16ක් විතරයි. මම වගුව ගහපුවම හොයාගන්න පුළුවන් වෙයි. ඒ හින්දා මේ රූලක් එම හොයලා ගන්නකො රූලක්. ඔය මල්ලිගේ කකට පෙට්ටියෙන් ගන්න. ඔයාලා ළඟ රූල් නෑනේ. නෑ මම දන්නවා. මල්ලිගේ කකට පෙට්ටියෙන් ගන්න. නංගිගේ හරි කාගේ හරි. එමුනේ වැඩිපුර ගන්න. මේක මේ ඉරි ගහන්නේ ඇදේට ඒක කියන්න ඕන. නැත්නම් hina වෙනවනේ ඔයාලා අප්පා. හැබැයි හොඳ වෙලාවට ඇහෙන්න. උඩේ මාතෘකා ටික ලියන්න ඕන. හරිද? ඊට පස්සේ මෙන්න මෙතන අග තීරු දෙක මේක 4කට වෙන් කරගනිමුකෝ පස්සේ. 4කට ගහන්න. 4යි. මේ අගම දෙක විතරයි මේ මෙතෙන්ටම ඕනේ. මේක ටිකක් අඩුවෙන් ඕනේ මුල දෙකට. එකක් අඩුවෙන් ඕනේ. අගම දෙකට උත්තර දෙක දාන්න දෙකුත් ඕන. ඒ නිසා අග දෙක ටිකක් වැඩියෙන් ගන්න ඕනේ. මේ හරි පේන්නේ නැතුව දන්නේ චෝක් පෙට්ටිය. හරි. මේකේ මැද ඕන තව කොටස් 1 2 3 4 5 6 7කට මැද එක වෙන් කර ගන්න ඕනේ. මේක 7කට. 7කට වෙන් කරන්න එපා කොහොම හරි. අනිකම් මේ ගාලා දාන්නම් ඔන්නට පවට. එච්චර සංකීර්ණ වැඩක් නෙවෙයි. වගු ගාලා ඉවරයි. 1 2 3 4 5 6 7 8 එතන 8ක් තියෙන්න ඕන. 8යි. අතන මේ එකතුව දාන්න 2යි. පළවෙනි එක පන්ති ප්‍රාන්තරය. මේ පන්ති ප්‍රාන්තරයට වාට පුතා i අකුරක් දාන්න පුළුවන්. විභාග මේකට ලකුණු දෙනවා i දාපුවාම පන්ති ප්‍රාන්තරය කියලා ලියන්නත් පුළුවන් මේකේ ඕන්න. පන්ති ප්‍රාන්තරය i අකුරක් දාන්නත් පුළුවන්. ඊළඟ එක මධ්‍යාගය කියලා ලියන්නත් පුළුවන්. ඔයාලට x අකුරක් දාන්නත් පුළුවන් මේකට. මධ්‍යගය කියලා ලියන්නත් පුළුවන්. x අකුරක් දාන්නත් පුළුවන්. ඊළඟ එක සංඛ්‍යාතය කියලා ලියන්නත් පුළුවන්. f අකුරක් දාන්නත් පුළුවන්. f අකුරක්. අන්තිම තේරුව f1යි x1යි දෙකම දාන්න ඕන. මේ ගුණිතය යන්නේ මේකට fx. හරි. මම දැන් මේ ඉංග්‍රීසි අකුරු ටික නිසා මම නිර්ණායක ටික කියාගෙන යන්නම්. පළවෙනි එක සංඛ්‍යාතය. කොටු ගහන්න එපයි අපි නැද්ද? එහෙනම් ඔයගොල්ලෝ රූල් තීතේ ගහනකොට මෙච්චර ඉක්මනට ගන්න බැරුව ඇති මං හිතන්නේ. ගන්න.
පොඩ්ඩක් වෙලා ගිහිල්ලා ආපු අය මේ අහන්නකෝ 10 ශ්‍රේණිය පෙළ පොතේ 26 වෙනි පාඩමේ 26යි 2 අභ්‍යාසයේ 4 වෙනි ගාන හදන්නේ 11 ඉන්න අයත් මේ ගාන මගෙත් එක්ක හදමු මේක අමතක වෙලා තියෙන ටික ඔයාලට මතක් වෙයි විභාගය ගාන ගොඩ දා ගන්න පුළුවන් මේ ගාන ලේසි හදන්න ලේසි කියලා කියන්නම් ඉතින් හිතා ගන්නකො ලේසි කියලා පළවෙනි එක i ප්‍රාන්ති ප්‍රාන්තරය 2x මධ්‍ය අගය තුන්වෙනි එක f සංඛ්‍යාතය මේක fx මේක සංඛ්‍යාතය මේක මධ්‍ය අගය මේක ප්‍රාන්ති ප්‍රාන්තරය ඔයාගේ පොතේ තියෙන ටික මේකේ දාන්න ඕන මම මේකෙන් දාන්නම් පොත නැති අය මෙතනින් බලලා දාගන්න ඕනේ 21 26 26 31 මේ වයස් සීමාව තියෙන 31 36 36 41 41 46 46 51 51 56 21 26 26 31 31 36 36 41 41 46 ලියනකොල්ල 46 51 51 56 ඉරිදා ක්ලාස් එකට ආවට පස්සේ පොත බලනවා එන්නේ නැහැ එන්න එපා පැය 4ක් ෆෝන් එකෙන් බලා ඉන්න වෙනවා 21 26 26 31 31 36 41 41 46 46 46 ඔය විදිහට ඉලක්කම් ටික දැම්මා. ඊට පස්සේ අපි මේක පුතේ මේ දෙවෙනි තීරුව අපිට පුරවන්න බෑ. මේක පුරවන්න පුළුවන් සංඛ්‍යාතයේ තීරුව. ඒකට යටින් තියෙන ඉලක්කම් ටික දානවා. 11යි 32යි 51යි 40යි වැඩේ ටිකක් ලේසි වෙන්නේ නැහැ. 27යි 18යි 6යි සංඛ්‍යාතේ. 11 32 51 40 27 18 6 ඒ ටික දැම්මා. ඔයා විභාගේ හදනකොටත් මේ ගාන මෙහෙම හදන්න ඔයාලට පුළුවන්ද කියලා ප්‍රශ්නයක් එනවා දැන් සාමාන්‍ය පෙළ විභාගේ ලියන අයට. ඔයාගේ ගාන මගේ පුතා දෙන්නේ උපකල්පිත මධ්‍යයන්නේ භාවිතයෙන් හෝ අන්ක්‍රමයකින් මධ්‍යයන්නේ ගණනය කරන්න කියලා. උපකල්පිත මධ්‍යයන්නේ භාවිතයෙන් හෝ අන්ක්‍රමයකින් මධ්‍යයන්නේ ගණනය කරන්න කියලා. එතකොට ඔයාලට මේ තීරු 4 වගුව ගහන්නත් පුළුවන් 5 එක ගහන්නත් පුළුවන් කෝක ගැහුවත් විභාගේ ලකුණු දෙනවා. ඒක එහෙමමයි දෙන්නේ. එක්ක නිකම්ම දෙනවා මධ්‍යයන්නේ සොයන්න කියලා අපිට ඕන එකට ගහන්න පුළුවන්. ඒ හින්දා මේ 4 එකට අපි මේක හදනවා. මේක පුරවන්න මේ දෙන්න එකතු කරලා දෙකට බෙදලා දාන්න ඕන. මම එකක් හදන්නම්. 21යි 26යි එකතු කරා 7යි 2යි 2යි 4යි 47ක් එනවා. 47 අපි දෙකෙන් බෙදන්න ඕන. 4ට 2 ඒවා 2යි 7ට 2 ඒවා 3යි එකක් ඉතුරුයි 10ට 2 ඒවා 5යි. 23.5ක් එනවා මගේ පුතා. දශම ගණන් තමයි එන්නේ. කරන්න දෙයක් නැහැ ඉතින්. 6යි 1යි 7යි 2යි 2යි 4යි 47යි 21 26 6යි 1යි 7යි 2යි 2යි 4යි 47යි 47 දෙකට බෙදුවා 4ට 2 ඒවා 2යි 4ට 2 ඒවා 3යි එකක් ඉතුරුයි දශම තිබ්බා 10ට 2 ඒවා 5යි දෙකට බෙදලා එකතු කරන්න සෝරි එකතු කරලා දෙකට බෙදන්න 23.5යි ඔන්න එක හරි තව එකක් ලියලින් පොඩ්ඩක් තව එකක් හදලෙමු කටුවැඩ කොලයක හදන්න මේක අයිනේ හදන්න 26යි 31යි එකතු කරන්න ඕන අපි 7යි 3යි 2යි 5යි 57යි 57 බෙදන්න ඕන දෙකට එකතු කරා දෙකට බෙදුවා පොඩි වැඩක් කටුවැඩ කොලයක් ගන්න වෙයි 5ට 2 ඒවා 2යි එකක් ඉතුරුයි 14ට 2 ඒවා 8යි 10ට 2 ඒවා 5යි 28.5යි 28යි 56යි 28.5යි ඔය දෙකක් පුරවගත්තා නම් ඇති මේකේ දෙකක් පුරවගත්තා නම් ඇති ලොකු වැඩක් නෑ එච්චර ඒ කියන්නේ ඊට ටික පුරවන්නේ නැද්ද නෑ පුරවනවා මං කියන්නේ දෙකක් පුරවගත්තා නම් ඇති මේ දෙක වඩා හරියද කියලා බලන්න 6යි 1යි 7යි 2යි 2යි 4යි 47යි කියන්නේ 23 ඒවා දෙකක් 46.5යි හරි 6යි 1යි 7යි 3යි 2යි 5යි 57යි 57යි කියන්නේ 28යි 28යි 57.5යි හරි දැන් අපි මේකේ බලන්න ඕනේ මේ 23.5යි 28.5යි විභාගයේදී මෙතන හොර වැඩක් තමයි කරන්නේ අපි හරිද හොර වැඩ කරන්න හොඳ නෑ මේ මෙතනින් පොළොව පලාගෙන අපායට යන්න ඉඩ තියෙනවා අපායට නෙවෙයි වැරදුනා එංගලන්ත දිහාට යන්න ඉඩ තියෙනවා කෙලින්ම ගියොත් එංගලන්ත දිහාන් එළියට එන්න පුළුවන් වෙයිද කෙලින්ම ගියොත් එන්න පුළුවන් පෘථිවිය ගෝලයක් නම් මං ඉතින් අනිත් පැත්තෙන් එන්න එපා එළියට හරි 28.5යි දැන් මේකේ 23 ඉඳලා 28ට 5ක් වැඩි එහෙනම් අපි 5ක් එකතු කරමු 23යි 5යි 28යි 28යි 5යි 33යි දශම 5ක් දානවා 33යි 5යි 38යි දශම 5ක් දානවා 38යි 5යි 43යි දශම 5ක් දානවා හරි ෂෝක්
43යි 5යි 48යි 0.5ක් දානවා. 51යි sorry 48යි 5යි 53යි 53.5ක් දානවා. දැන් මේක මෙහෙම ලියාන ගියාට ෂුවර් නෑ. කොහමද ලිව්වේ කියලා තේරුන්නේ නැද්ද? තේරුන්නේ නැද්ද? තව පාරක් කියන්නම් ඉන්න. සමහරට මේක ඉස්සරවම අහගෙන ඉන්න අයත් ඉන්නවනේ. මේ දෙන්නව එකතු කරලා දෙකට බෙදලා දැම්මා. මේ දෙන්නව එකතු කරලා දෙකට බෙදලා දැම්මා. මෙතන පුතා 23යි 28යි කියන්නේ පහක වැඩිවීමක් තියෙන්නේ. මේ පහත් එක 5යි. ඉතින් කොහොම භාගයක් තියෙනවා? මේකෙත් භාගය තියෙනවා. 28.5ට පහක් එකතු වුණාම 28යි 5යි 33යි. 0.5යි. පහක් එකතු වුණාම 38යි. 0.5යි. පහක් එකතු වුණාම 43යි. 0.5යි. පහක් එකතු වුණාම 48යි. 0.5යි. පහක් එකතු වුණාම 53.5යි. අතර මේක හරි ලේසි. ඔය විදිහට ඔයාලට පුරවන යන්න පුළුවන්. මේක අය ඔක්කොම බෙදන්න ඕනේ නැහැ. කවකටත් මට ෂුවර් නැති නිසා මම අගේක බලනවා ආයේ. 51යි 56යි මම එකතු කරනවා. 7යි 5යි 5යි 10යි. ඔන්න බලන්න 107ක් මට ආවා. මම එක දෙකට බෙදන්න ඕනේ. 10ට 5යි 7ට දෙකේ වතුනයි එකක් ඉතුරුයි 5යි. එතකොට 53.5 මට එන නිසා වැඩේ හරි. මේ අගේ එකක් තව පාරක් චෙක් කරලා බලන්න. මේ කොහේ හරි එකක්. එතකොට හරියට එනවද කියලා බලන්න පුළුවන්. මේක එකතු කරා දෙකට බෙදුවා. එන්න ඒක නම් හරි. විභාගයේදී ඔයාලට මේ ගාන දෙනකොට ළමයි කවදාවත් මේකේ ওই ಗುಣ කරගන්න අමාරු ගණන් දෙන්නේ නැහැ. හැබැයි පොතේ ගණන් වල එහෙම ඒවා දෙනවා. ඒක හැටි ඉතින් ඒ. ඇයි පොතේදී අපිට අමාරු ගානක් දීලා විභාගේ ලේසි එකක් කෙන එක හොඳයි. පොතේදී ලේසි ලේසි ඒවා ඔක්කොම ටික උගන්නලා පාඩම ලේසි කියලා අරන් ගිහිලා විභාගේ දශම එකක් දුන්නොත් තමයි එරෙන්න වෙන්නේ. එහෙම නැතුව පොතේ මේවා එකක් දෙන එක හොඳයි. මොකද මේක වැරදුනත් කමක් නැහැනේ. මේක වැරදුනා කියලා විභාගේ ෆේල් වෙන්නේ නැහැනේ. වැරදුනත් කමක් නැහැ මේකේ. ඒ නිසා දශම එකක් අපේක හොඳයි පොතේදී. දැන් මෙන්න මේකට දාන්න ඔයාලට මෙන්න මේක ಗುಣ කරලා තමයි දාන්න වෙන්නේ පුතා. මේ ටික ಗುಣ කරලා දාන්න ඕනේ එහාට අගට දානකොට. මෙයාගෙන් ಗುಣ කරලා තමයි එහා පැත්තට දාන්න වෙන්නේ. මම එක එක ಗುಣ කරලා දානවා. කලබලයක් නැතුව කැල්ලකින් හදන්න එපා. මම ඔයාලට කියන්නේ කැල්ලකින් හදන්න එපා. විභාගයේදී ඕ ලෙවල් වලට කැල්ල එකක් දෙන්නේ නැහැ තාම. කටුවැඩ කොලයක් ගන්න. වැඩ කරනවා නම් ඉගෙන ගන්නවා නම් කටුවැඩ කොලයක් ගන්න. හරිද? කම්මැලියෙක් නම් කැල්ලකින් හදන්න අවුලක් නැහැ. හැබැයි විභාගයේ යන්නේනවාමයි. එහෙම වුණොත් වෙන්න පුළුවන් ඈ. 23.5 11න් වැඩි කරන්න ඕනේ. එච්චර අමාරු වැඩක් නෑ. 235 ලියාගත්තා. 11 ලියලා වැඩි කරා. එතකොට ආයෙත් ඉතින් ඕකම නෙන්නේ. 235යි එක්වරක් නේ යන්නේ. 235යි. 5යි 8යි 5යි 2යි. එතකොට ආවා 2585ක්. එක ඉලක්කමක් අත්තරින්න ඕන. මොකද මේක එකක් තිබ්බ නිසා. උත්තරේ 258.5ක් එනවා. 258.5. 5යි 5යි 3යි 8යි 3යි 2යි 5යි 2යි. 23.5 11න් වැඩි කරපුවාම 258.5යි. මෙතෙන්ට දානවා අපිනේ හදන්නේ සතුටු වෙන්න. හරියට ඒක හදාගන්න පුළුවන් වුණා නම් 258.5. 258.5. කැලලකින් හදන්න එපා කියලා මං කියන්නේ. මට මේ ගාන හදන්න වෙලාව ප්‍රශ්නයක් නෑ මගේ පුතා. ඔයා මේ ගානට ක්ලාස් එකේ ඉඳලා ක්ලාස් එකෙන් අයින් වුණත් කමක් නෑ. මේක හරියට ඉගෙන ගත්තා නම්. එකක් හරි. මේ මට මෙතන හිටගෙන මේක බෝඩ් එකේ හදලා ලියන්න පුළුවන්. මාත් කැලලකින් හදන්නේ නෑනේ දැන්. ඔයත් මේක අතෙන් හදන්න. මේක ඉවරයි. 28.5 32න් වැඩි කරන්න ඕන. 285 වැඩි කිරීම 32 කියලා ලිව්වා. දෙවරක් 5 10න් බිඳුවයි 1යි. දෙවරකට 16 1යි 17න් 7යි 1යි. දෙවරක් 2 4යි 1යි 5යි. දෙවරක් 5 10න් බිඳුවයි 1යි. දෙවරකට 16 1යි 17න් 7යි 1යි. දෙවරක් 2 4 1යි 5යි. තුන්වරක් 5 15න් 5යි එකක් ඉතුරුයි. තුන්වරකට 24 1යි 25න් 5යි දෙකක් ඉතුරුයි. තුන්වරක් 2 6යි 2යි 8යි. බිඳුවයි 7යි 5යි 12න් 2යි එකක් ඉතුරුයි 5යි 5යි 10යි 11න් එකක් ඉතුරුයි 9යි 912.0 කියන්නේ 912යි 912යි බිඳුව ඕනේ නැහැ නේ ලියන්න බිඳුව ඕනේ නැහැ අපි යනවා තුන්වෙනි එක ගැන හදාගන්න එමෙ මෙහෙට හදමු මෙතන හදිස්සියක් නැහැ මං කිව්වේ නෑනේ විනාඩි 5න් ගාන හදන්න කියලා 33.5 51න් වැඩි කරන්න ඕන 335 වැඩි කිරීම 51 අපිට ගුණ කිරීම පුළුවන් වෙනවා චක්‍රය පුළුවන් වෙනවා දශම ගානක් පුළුවන් වෙනවා අවුලක් නැහැ එක්වරක් තියෙන නිසා මේකමයි එන්නේ 5යි 3යි 3යි 5 වරක් 5 25න් 5යි දෙකක් ඉතුරුයි 5 වරක් 3 15යි 2යි 17න් 7යි එකක් ඉතුරුයි 5 වරක් 3 15යි 1යි 16යි 5යි 8යි බිඳුවයි එකක් ඉතුරුයි 7යි 1යි ඊට පස්සේ ආව මට 17085ක් එක ඉලක්කමක් අත්තරින්න ඕන මේක එක ඉලක්කමක් තිබුණ නිසා මෙතෙන්ට එපුවාම 1708.5ක් ආවා 1708.5ක් ආවා 33 50 3 වරක් 15 1500ක් විතර එනවනේ
3 වර්ගොත් වෙනවා 51 නේ යන්නේ. හරි. 1708.5යි. 1708.5යි. ඔන්න 3 දෙනයි මං හැදුවේ. තාම 3යි මං හැදුවේ. තාම මට 4ක් හදන්න එහෙම තියෙනවා. අපි ඊළඟට යන් 38.5 40න් වැඩි කරන්න තියෙනවා. ඒක නම් ලේසි. 38.5 කියන්නේ 385. අපි 4න් වැඩි කරා නම් ඇති 40ම ඕනේ නැහැ නේ අපිට. මේ බිඳුව පස්සේ අපිට දාගන්න පුළුවන්. අපි ඉස්සෙල්ලා 4න් වැඩි කරලා බිඳුව දාලා පස්සේ දශම දෙකක් අයින් කරගමු. ඒ කියන්නේ ඒක දාන්න නැතුව හිටියත් හරි එතකොට. 4 වරක් 5 20න් බිඳුවයි 2ක් ඉතුරුයි. 4 වරකට 32යි 2යි 34න් 4යි 3ක් ඉතුරුයි. 4 වරක් 3 12යි 3යි 15යි. මේක මේකෙන් වැඩි කරපුවාම ආව 1500 ගාණක්. 3 වරක් 4 12යි 1200 8 වරක් 4 32යි හරි 1540. 4 වරක් 5 20න් බිඳුවයි 2ක් ඉතුරුයි. 4 වරකට 32යි 2යි 34න් 4යි 3ක් ඉතුරුයි. 4 වරක් 3 12යි 3යි 15යි. මේක එක බිඳුවක් දාන්න ඕන මොකද මෙතන 40 තිබ්බේ. අපි එකක් අත්හරින්න ඕන ආයේ මෙතන දශම 30ක් තිබුණ නිසා. ඒ කියන්නේ 1540ම තමයි. එකක් දැම්ම එකක් අත්හැරියා. 1540යි. මං අහනවා මේ ටික හරිද කියලා. මම මේ ලියන එක වර්ධින්න පුළුවන් සමහරක් වෙලාවට. එව්වා කියන්න බෑ ඉතින්. මම උනත් මේක හදලා ලියන නිසා වර්ධින්න පුළුවන් කොහේ හරි තැනක් ಗುಣ කරනකොට. දැන් හරි තව 3 දෙනයි තියෙන්නේ. හරියම සතුටුයි. 3යි නේ තියෙන්නේ. 43.5 27න් වැඩි කරන්න ඕන. 43.5 කියන්නේ 437 27න් වැඩි කරලා බලමු. 4 5 35න් 5යි 3ක් ඉතුරුයි. 4 3 21යි 3යි 24න් 4යි 2ක් ඉතුරුයි. 4 4 28යි 2යි 30යි. 4 5 35න් 5යි 3ක් ඉතුරුයි. 4 3 21යි 3යි 24න් 4යි 2ක් ඉතුරුයි. 4 4 28යි 2යි 30යි. දෙවරක් 5 10න් බිඳුවයි 1ක් ඉතුරුයි. දෙවරක් 3 6යි 1යි 7යි. දෙවරක් 4 8යි. 800 870 හරි 5යි 4යි 7යි 11යි 11745ක් ආවට මම දන්නවා මේකේ දශම දෙකක් තිබ්බා කියලා එකකට මේ එකක් තියන්න ඕනේ 1174.5යි හරි හොඳ ගන්න 1174.5යි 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 ඒක හරි ඊට පස්සේ තව දෙකයි තියෙන්නේ ඒ දෙක ටිකක් පොඩි 48.5 18න් වැඩි කරන්න ඕන 48.5 මෙහෙම ලියාගත්තා 18 ලියලා වැඩි කරමු. 8 වරක් 5 40න් බිඳුවයි 4යි 8 වරක් 8 64යි 4යි 68න් 8යි 6යි 8 වරක් 4 32යි 6යි 38යි චක්‍රේ පාඩම් කරගන්න වෙයි ඈ 8 වරක් 5 40න් බිඳුවයි 4යි 8 වරක් 8 64යි 4යි 68න් 8යි 6යි 8 වරක් 4 32යි 6යි 38යි එක් වරක් තියෙන නිසා 485 එන්නේ මේකටද එක් වරක් 5 5යි එක් වරක් 8 8යි එක් වරක් 4 4යි බිඳුවයි 8යි 5යි 13න් 3යි එකක් ඉතුරුයි 16යි 17න් 7යි එකක් ඉතුරුයි 4යි 4යි 8යි 8730ක් ආවා එක ඉලක්කමක් තිබුණ නිසා එකක් අත්හැරියා 873යි මේකට 873යි දශම බිඳුවයි බිඳුව ඕනේ නැහැ දාන්න පස්සේ එකතු කරනකොට පිළිවෙල ලියා ගන්න ඕනේ හැබැයි ඈ ඔන්න එකත් හරි තව එකයි තියෙන්නේ මට මේක වැඩි කරන්න ඒ තියෙන්නේ 53.5 6න් වැඩි කරන්න ඕන මං එකක්වත් කැලකින් හැදුවේ නැහැ හරිද කියලා දන්නේ නැහැ ඉතින් 53.5 වැඩි කරන්න ඕන 6න් දශම එපා 6 වරක් 5 30න් බිඳුවයි 3යි 6 වරක් 3 18යි 3යි 21න් 1යි 2යි 6 වරක් 5 30යි 2යි 32යි හරිනේ එච්චරනේ එකක් තිබ්බා මෙතන එකක් අත්හැරියා 321යි ඉතින් 53.5 වැඩි කරපුවාම 6න් 50ව 3 50ව 6ක් 300යි 318යි හරි 321යි නේ අපරාධ ඒක නම් හරි 321යි පොඩි උදව්වක් මට ඕන දරුවෝ ඔයගොල්ලෝ මේ ටික වැඩි කරා නම් කොහොම හරි මට කියන්න පොඩ්ඩක් පළවෙනි එකට 258.5 දෙවෙනි එකට 912 තුන්වෙනි එකට 1708.5 හතරවෙනි එකට 2540 පස්වෙනි එකට 1174.5 හයවෙනි එකට 873 හත්වෙනි එකට 321 කියන ඉලක්කම් ටිකද ආයෙ ඔයාට කියලා මගේ ටික මට හරි කියලා තහවුරු කරගන්න ඕනේ නිසා කැලලකින් හදන්න නැතුවෙම ඕක චුට්ටක් දාන්න කැලලකින් හදලා හරි කමන්නේ නැහැ මේ ටික ආවනම් පොඩ්ඩක් මට උදව්වක් විදියට ජනිත හරිනේ මෙදාවි හරි ඔව්නේ ගුඩ් ගුඩ් මේමයි මේ මම ගොඩක් අගය කරනවා ඔයගොල්ලෝ මේ ටික මම වගේ මෙහෙන් ලියලා වැඩි කරා නම් ඔයාලට කොහොමත් විභාගෙ මේක આવොත් මෙහෙන් ලියන්න වෙනවා වැඩි කරන්න මොකද අපිට දශම ගාණක් වැඩි කරන්න බෑනේ එකපාරට හිතේ හරි දැන් අපිට මේක එකතුව දාගන්න තියෙනවා මේ 185 වෙන්න ඕන ආවේ මේක පුතේ ඉස්සල්ලා ගුරුවරු ගාන 185ක් ආවනම් දාන්න මේකට ඒ ගාන මට මේ පොඩි උදව්වක් කවුද තිවංක 185ක් දාවේ එක කොටසට උත්තරේ ගුරුවරු ගාන ඔව් නේ හා හරි ඒක මෙතනට දාගන්න මගේ පුතා
185 මේකට දාන්න මේක එකතු කරන්න ඕනේ නැහැ අපි. 185 අපි එකතු කරන්නේ ඉස්සලා එකතු කරන්න ඕනේ නැහැ. ඒකම තමයි එන්නේ. ගුරුවරු ගාන ආවනේ අපිට. එක දැම්මා. අපි මේ ටික නම් එකතු කරන්න වෙනවා. වෙනම කටු වැඩ කොලයක මම මේ ලියනවා වගේ මේක ලියාගෙන අපි එකතු කරන්න ඕනේ. 258.5යි. මේ පේනවද ලිව්වෝ? පේනවනේ. 912යි. දශම නැති ඒවා නිකන් බිංදුවක්වත් දාගන්නේ නැහැ. 1708.5යි. 1700 8.5යි 1540යි දශම බිංදුවයි නෑ කියන්නේ බිංදුවයිනේ 1174.5යි 1174.5යි 873යි 321යි 873.0යි 321.0යි පොඩ්ඩක් බලලා ඉන්න ඕන 258.5යි 912.0යි 1708.5යි 1540.0යි 1174.5යි 873යි 321යි පුළුවන් නම් අදන්නකෝ මට කලින් අංක තු කරනවා මේ කොහොම හරි මෙතන 5යි 10යි 15න් 5 දැම්ම එකක් ඉතුරු වෙනවා 4යි 8යි 16යි 18යි 8යි 26යි 27න් 7යි දෙකක් ඉතුරු 2යි 7යි 9යි 7යි 16යි 20යි 21යි 5යි 22යි 28න් 8යි දෙකක් ඉතුරු තුන්වෙනි එකේ නේ 2යි 4යි 4යි 9යි 13යි 13යි 7යි 20යි 25යි 26යි 26යි 8යි 34යි 3යි 37න් 7යි තුනක් ඉතුරුයි 3යි 4යි 5යි 6යි හරිද මන්ද 6787.5ක් ආවා 6787.5ක් ආවා ඔයාලෙන් තමයි අහන්නේ දරුවෝ එකතු හරිද කියලා හොඳ ගානක් එකතු කිරීම අඩු කිරීම සෑහෙන්න ගිහිලා තියෙනවා බලන්න චුට්ටක් 6787.5ක් වගේ එනවද කියලා මේ මගේ ගාන වැරදි නම් මම තා පාරක් බලන්නම් චෙත්මින හරිනේ එකතු හරිනේ හරියට බලනවා කොල්ලෝ ජයනි මෙයාව හැදුවද එරන්දි හසිත ගිහාන් දුලාර චතුක හදලානේ මේ මොනවා වුණත් දැන් මේ ගානේ අලුතෙන් මතක තියාගන්න දෙයක්වත් නැති වුණාම බම් මේකේ අඩුම තරමේ එකතු කරන අඩු කරන ගුණ කරන බෙදෙන එකක්වත් තියෙන්න බෑ අමාරු එකක් අන්න ඒක මෙතන දීලා තියෙනවා මේ පාඩම තමයි පුතා ඇත්තටම ඔයාට චක්‍රය පුළුවන් කරන පාඩම ඔයා සමහරකට ඒක පිළිගන්නේ නැතුවේ මේ පාඩමේ ගණන් ඔක්කොම හැදුවට පස්සේ අපි මේ චක්‍රය හොඳට අපිට පුළුවන් වෙනවා මූලික ගණිත කර්ම වල අඩුපාඩු තියෙන අය ඉන්නවා 10ත් 11ත් ඉන්න පුළුවන් ඒක පුළුවන් වෙනවා හොඳට මේක තනියෙන් හදපුවාම ඔයගොල්ලෝ මේක හරි කියපු නිසා මම මෙතනින් එහාට මේක ආයෙ බලන්නේ නැහැ ඒ 6787.5 මේකට දානවා 6787.5 ඔන්න ඔය තීරු දෙකට නම් දෙකක් තියෙනවා මේ තීරු දෙකට නම් දෙකක් තියෙනවා ඒ නම් දෙක අපි දාගමු ඊට පස්සේ පොඩි වැඩයි තියෙනවා මේ තීරු දෙකෙන් පළවෙනි එක්කෙනා මෙන්න මේ තීරුවට කියනවා සිග්මා f කියලා සිග්මා සංකේතයක් සිග්මා f මම දන්නේ මගෙන් අහන්නපා මොකද්ද සිග්මා කියලා මොකක් හරි සිග්මා f සිග්මා f සංඛ්‍යාත තීරුව එකතුව සිග්මා f කියලා කියනවා මෙන්න මේ තීරුවට කියන නම ලියන්නේ කොහෙද කියලා බලන්නේ ලා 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 හරි මෙතන ලියනවා හම්මෝ නැද්ද සිග්මා f x මේ තීරුවට කියනවා සිග්මා f x කියලා ඔයා මෙන්න මෙතන මේක ලියන්න ඕනේ සිග්මා f x මේක සිග්මා f කියලා ඒ තීරුව යටින් ලියා ගන්න හරි දැන් ප්‍රශ්නේ කියවලා බලමු දැන්ද ප්‍රශ්නේ බලන්න මෙම තොරතුරු අනුව එම කොට්ටාසේ සේවය නියුතු ගුරුවරුගේ මධ්‍යහ්න වයස ගණනය කරන්න. මධ්‍යහ්න වයස අපෙන් අහනවා. අපිට මේ මධ්‍යහ්නය හොයනකොට ළමයි සිග්මා fx කියන තීරුවේ එකතුව බෙදන්න ඕන සිග්මා f කියන තීරුවේ එකතුවෙන්. සිග්මා fx කියන අග තීරුවේ එකතුව බෙදන්න ඕන මෙහා පැත්තේ තීරුවෙන්. එතකොට මෙතනින් හදන්නම් උඩ ටික නම් ඕනේ නැහැ දැන්. මධ්‍යහ්නය කියලා ලිව්වනම් හොඳයි. මධ්‍යහ්නය එන්නේ සිග්මා fx බෙදන්න ඕන සිග්මා f ගෙන් මේ හතරේ වගුව ගහපුවාම මෙහෙමයි එන්නේ අර එකේ අර වරහන් දාලා උපකල්පිත මධ්‍යයන්නේ ඒ කතන්දරෙන් නෑ මේක පුතේ ඒ දන ඒව නෑ මේකේ ඒක තිබ්බනම් ලේසි ඒක නැති වෙනද අමාරුයි ඉතින් කමන්නේ ඒක තියෙන එකනේ පොතේ එකට අපි හදමු එතකොට ටිකක් අමාරු වැඩක් තමයි තියෙන්නේ 6787.5 බෙදන්න ඕන 185 කැලලකින් හදන්න එපා 6787.5 බෙදන්න ඕන 185න් කැලලකින් හදන්න එපා
මධ්‍යන්න වයස ගණනය කරන්න කියලා කියනවා ආසන්න පූර්ණ සංඛ්‍යාවට හොයන්න කියලා දීලත් නැහැ. කමන්නේ නැහැ. මෙහෙන් හදලා බලමු. කීයක් දෙන්නේ කියලා. ටිකක් බෙදන්න නම් අමාරු ගානක් තමයි. දැන් මේ වගුව ඕනේ නැහැ පුතා. මම වගුව මකන්නම් මේක හදාගන්න මෙහෙන් ටිකක් ඉඩ ඕන නිසා. ඔයගොල්ලෝ මේක හදනවා නම් අවුලක් නැහැ හැදුවට. චතුක මේක ඒ සූත්‍රයට හදන්න බෑ. බෑ. ඒ සූත්‍රයට හදන්න වගුව තීරු 5ට හදලා තියෙන්න ඕනේ. තීරු 4කින් හදන්න බෑ ඒක. නෑ මං කිව්වේ මේ ගාන හදන්න බෑ කියලා නෙවෙයි කොල්ලෝ. හරිද? 6787 මම පහ වෙදින් මේ ගාන තීරු 5ට හදන්න බෑ කියලා නෙවෙයි. මේක 10 ශ්‍රේණියේ සිලබස් එක අපි උගන්වන පාඩම නිසා 11 ඉන්න යාළුවෝ ටිකත් මේකට සම්බන්ධ කරගත්තාම මේ ගාන හදන්න කියලා මේ අභ්‍යාසයේ දීලා තියෙන්නේ තීරු 4ට. එහෙම නැත්නම් විභාගේ හදන්න එපා කියලා නෙවෙයි කිව්වේ තීරු 4ට දීලා තියෙන නිසා මේකට තමයි හදන්න වෙන්නේ. 6780 7.5 බෙදන්න ඕන 185න්. අවුලක් නැහැ. 185 මං හිතනවා 3ක් විතර තියෙයි කියලා. කෝකටත් මේක බොහොම පරිස්සමෙන් හදන්න ඕන එකක්. 15න් 5යි එකක් ඉතුරුයි 8 වරක් 3 24 එකයි 25න් 5යි දෙකක් ඉතුරුයි 3 වරක් 3යි 2යි 5යි. 3 වරක් 5 15න් 5යි එකක් ඉතුරුයි 3 වරකට 24යි 1යි 25න් 5 දැම්ම දෙකක් ඉතුරුයි 3 3යි 500 ගාණක් එනවා. තවත් තියෙයිද දන්නේ නැහැ බලමු. 185යි බිඳුවයි එකක් ඉතුරුයි 6යි 8යි 14න් 4යි එකක් ඉතුරුයි 740ක් යනවා. බෑ. 3යි තමයි තියෙන්නේ. එහෙනම් මෙතෙන් ඉස්සරහම 3ක් තමයි දාන්න වෙන්නේ. 3කට එනවා 555. දහට වරක් තුන 54යි 540යි 5 වරක් තුන 15යි 555යි හරි. අඩු කරන්න ඕන. 8න් 5ක් 3යි 7න් 5ක් 2යි 6න් 5ක් 1යි 123ක් ඉතුරුයි මේක 185ක් තියෙන නිසා හරිනේ. එතකොට ඊට පස්සේ මෙන්න මේ 7 ඉලක්කම පල්ලට අපි ගමු. 1237ට 185 ඒවා. දෙයියන්ගේ පිටයි නේද? 185 ඒවා 1237ට මේ මන්නම් කැමති මේක මේ වගේ ටිකක් සංකීර්ණ ගණන් බෙදන්න එන්න ඕන ළමයි. අපිට දැන් 10 11 දී ඔය වගේ ටිකක් සංකීර්ණ බෙදන්න අමාරුයි වගේ ඔලුවට දැනන ගණන් එන්න ඕන. ඒක හදලා පුරුදු වුණාම ලේසි ගානකදී වරදින්නේ නැහැ කවදාවත්. අමාරුයෝ එන්න ඕන හදන්න. නැති වුණොත් ඔක්කොම ලේසි ඒවා දුන්නොත් ඒක ඉතින් වැඩකුත් නැහැ නේ හදන එකේ. මං හිතනවා 185 ඒවා 10ක් 1800යි නිසා 7ක් විතර යයි කියලා 18 වරක් 7 හිතලා හදන්නේ ඈ. 10 වරක් 7 70යි 8 වරක් 7 56යි 126ක් යනවා නෑ 6ක් විතර තියෙයි බලමු 185 ඒවා 6ක් බිඳුවයි 3ක් ඉතුරුයි 6 වරක් 5 තියෙන බිඳුවයි 3ක් ඉතුරුයි 6 වරක් 8 48යි 3යි 51න් 1යි 5ක් ඉතුරුයි 6 වරක් 1 6යි 5යි 11යි 1110ක් එනවා මෙතන 1237ක් තව එකක් තියෙයිද කියලා බලන්නත් පුළුවන් 5යි 9යි 2යි 1යි 1295යි නෑ 6ක් තියෙනවා 6ක් උත්තරයට එන්නේ 1110යි. තව පාරක් බලන්නම් මම කෝකට. හරියට දන්නේ නැහැ නේ කවුද දන්නේ හරියට කියලා. 6 වරක් 5 තියෙන බිඳුවයි 3ක් ඉතුරුයි 6 වරකට 48යි 3යි 51යි 5ක් ඉතුරුයි 6 වරක් 6යි 5යි 11යි. හරි 1110යි. අඩු කරලා බලමු. 7යි 3න් එකක් 2යි 2න් එකක් 1යි 127යි. හරි. දැන් මෙයාව පල්ලට ගන්න කලින් දශමතිත් තියන්න ඕන. මොකද මේකේ දශමතිත් තියෙන නිසා තියලා මේ පහ පල්ලට ගන්නවා. 1275ක් ආව නේ මගේ පුතා. මෙතන 1295ක් තියෙනවා 1295ක් ආවේ 6යි 1යි 7ට මම තව එකක් එකතු කරලා බැලුවා එතන ඔයාලට මතක නම් හරියට බලා ගන්න පුළුවන් 7ට ඒ කියන්නේ 7ක් නෑ 7ක් තියෙනම් 1295ක් තියෙන්න එපා 7යි 3න් එකක් 2යි මෙතන 7නේ ආවේ අපිට දැන් 7 ආවේ කොහෙන්ද 1237ක් මෙතන අඩු කරාට පස්සේ නේ 1237ක් 123ක් නේ මෙතන ආවේ 8න් 5ක් 3යි හරි ඔච්චරයි තියෙන්නේ මේකටත් තියෙන්නේ අහපව් 6යි තමයි ඒ 6ට එන්නේ 110ම තමයි අඩු කරලා බලමු කෝකටත් 5යි 7න් එකක් 6යි 2න් එකක් 1යි 108 පයි. ඔතෙන්ට හදලා නවත්තන්න මේක. ආයෙ හදන්න එපා මගේ පුතා. මොකද මේක හැදුවා කියලා වැඩකුත් නැහැ. මේ අවුරුදුනේ මේක හොයන්නේ දැන් අපි. මධ්‍යන්න වයස අවුරුදු ගාන දශම වලින් කියන්නේ නැහැ නේ සාමාන්‍යයෙන් අවුරුදු වලින් කියන්නේ. ඔයාගේ වයස කීයද කියලා අපුවම කියනවාද මේ මගේ වයස දැන් අවුරුදු 16.25 බං. කෑම තමයි ඈ. එහෙම කියනවාද? කීයද මම වයස? අවුරුදු 17.38යි 1යි. පොඩ්ඩක් ඈතින් ඉඳලා කියනවනම්. ඇයි? නැත්තම් අත එන්න ඉඩ තියෙනවා. හිංගාලා.
එහෙම කියන්නේ නෑ වයස. වයස ආපුවම අවුරුදු 16යි නම් 16යි 30යි නම් 30යි 40යි නම් 40යි තිබ්බ ගාන කියලා දානවා නිකන්. එහෙන්දත් මේක මෙතනින් එහාට හදන්න නැතුව මේ උත්තරේ ලියලා 36.6 ලියලා ආසන්න පූර්ණ සංඛ්‍යාවට 37යි කියලා ලියන්නත් පුළුවන් වාට ඕන නම් මේ 6 නිසා එකක් එකතු කරලා. මට ඕන ළමයි කැල් එකෙන් පොඩ්ඩක් හදලා බලලා මට මෙන්න මේක බෙදලා උත්තරේ 36.6 ගානක් එනවා නම් පොඩි මැසේජ් එකක් දාන්නවෝ කියලා. 6787.5 185න් බෙදලා 36.6ක් වගේ එනවද කියලා බලන්න පොඩ්ඩක් නිකන් කැල් එකෙන් ගහලා. 36.699 නේ. නිකන් මං හදපු නැති නිසා මං අහන්න ඔයාලගේ. හදපු නැති නිසා අහන්න. good. සිග්මා කියන්නේ එකතුවට. බොහොම ස්තුතියි. thanks. සිග්මා කියන්නේ එකතුවට. නෑ දන්නේ නැහැ. බොරු කියන්නේ නෑනේ. දන්නේ නැත්තම් දන්නේ. මම බැලුවේ නෑ ඉතින් මට ඉංග්‍රීසි අකුරක් තියෙනවා දැම්ම එක. හරි. එතකොට මේ ඉවරද ඒක? පොඩ්ඩක් ඉන්න බලමු. ඉවරයි ඒක. මධ්‍යයන් වයස ගණනය කරන්න. ගාන ඉවරයි. ඒ අභ්‍යාස තව එක ගානක් තියෙනවා. අපි ඒ ගාන හදලා අදට මේ මේ ගානයි තව එක ගානයි හදන්නේ. ඔයාලට කියනවා මේ ක්ලාස් එකේ ඉන්න ඔයාලට මේ වගේම තව ගානක් හදනවා. ඒකෙන් ඉගෙන ගන්න පුළුවන් 4ට හදන විදිහ. තව ඊළඟ අභ්‍යාස ගානක් හදනවා තීරු 5ට හදන විදිහ එකක්. එතකොට ඔයාලට මේ පාඩම්ම හරි සම්පූර්ණයෙන්ම. හරිද කොල්ලෝ? අමතක වෙලා තිබුණා නම් පාඩම්ම අල්ල ගන්න පුළුවන්. තව ගණන් දෙකක් අදට හදනවා. අභ්‍යාසයේ පස්වෙනි ගාන හදමු. මං ඉන්න කියලා බල නොකරමි. නමුත් ඉන්න කියලා අවවාද කරනවා. බල කරන්නේ අවවාද කරනවා. ඔය තියෙන. අංක 5. එතකොට සෑහෙන වෙලා ගියා ඒ ගාන හදාගන්න. විභාගයේදී මම ප්‍රාර්ථනා කරනවා ඔච්චර අමාරු ගානක් එන්න එපයි කියලා. බෙදන්න එහෙම අමාරු එකක් තියෙන එකක්. මට චෝක් ටිකක් ගන්න යන්න බැරි වෙයිද දන්නේ නැහැ මේ වයර් එකක්. try එකක් දාලා බලන්න. චෝක් එකේ මෙහෙනේ. වෙලා හොඳයි. අංක 5 කියලා දාන්න. පොඩ්ඩක් පොත බලන්න ගාන කියලා බලන්න. ගණන් දෙකයි හදලා දාන්න තව. දැන් එකයිනේ හැදුවේ. තව දෙකක් හදනකම් හිටියනම් ගොඩ. පුළුවන් නේද? මම ඉන්නේ මෙතන හිටගෙන කවුරුන් නැතුව ඉන්නවා. ලොරියක පටවා තිබූ දැව කඳන් වල වට ප්‍රමාණයේ සෙවීමෙන් ලබාගත් තොරතුරු පහක් දැක්වේ. මේ කරන්න පුළුවන් වැඩ නෙවෙයි. ලොරියකට දැන් මේ හොඳ නැති වැඩක් තමයි කරලා තියෙන්නේ. ඇයි බං ගස් ටික කපලානේ. ලොරියට පටවන්නේ. කපලානේ කොහමද? නැතෝ කොහොමද පටවන්නේ? ගස් ටික කපලා. ගස් ටික කපලා ලොරියකට පටවලා ඒ වගේ වට ප්‍රමාණය මැනලා. වට ප්‍රමාණය මැනලා වට ප්‍රමාණය සෙන්ටිමීටර වලින් දාලා තියෙනවා. දැන් මේම ගහ තියෙනවා. අහන්න. ගහ කියලා හිතන්නේ. ගහ තියෙනවා. මොම ගස් කපන්නේ නැහැ. කෙලින් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ වට ප්‍රමාණය සෙන්ටිමීටර වලින් මැනලා ওই වගුවේ දාලා තියෙනවා. ඒකත් හැම ගහෙම දාන්න බෑනේ. ඒ හින්දා මෙයාලා වට ප්‍රමාණයේ සෙන්ටිමීටර බිඳුව සහ 25 අතර බිඳුවේ සිට 24 දක්වා. හරිද පුතේ? 25 තියෙන්නේ ඕකේ. තිබුණ ගස් ගාන 25යි 50යි 50යි 75යි. ඒ විදිහට දාලා තියෙනවා වගුවේ. ඒක තමයි තියෙන්නේ. එතකොට දැන් මේ වගුව නැති අය පොත නැති අය පොඩ්ඩක් අවුල් වැඩේ. පොත ළඟ තියෙනවා නම් ලේසි. පොත නැති අය ඉන්නවද? මේ පොත නැද්ද? ඉස්කෝලෙන් ගත්තද? ගත්තේ නෑනේ. ගන්න නැහැ 11යි ගච්ච පොත. ගන්න ඉස්කෝලේ තිබ්බයි. අංක 5. මේ බලන්න. මම නිකල් යන්නේ. බිඳුව 25 8යි 25 50 10යි නිකන් ලියන්නේ මේක ලියා ගන්න එපා 50 75 12යි 75 100 20යි 100 125 එන්න ලොකු ගස් කපලා තියෙනවා කාලකන්ණි 18යි වාල් නෙවෙයි බෑන්නේ ගස් කපුවාට මෙහෙම තමයි තියෙන්නේ සෙන්ටිමීටර බිඳුවේ ඉඳන් 24ට තියෙන ගස් 8යි 25 ඉඳන් 49ට තියෙන ගස් 10යි 49 50 නැද්ද 50 තියෙනවා මේකේ 50 තියෙනවා එහා පැත්තේ ඈ 50 ඉඳන් 74ට 12යි සෙන්ටිමීටර 75 100 99 අතර වට ප්‍රමාණය තිබුණු ගස් වට ප්‍රමාණය මැනලා ටේප් එකකින් මැනලා ගස් 20යි සෙන්ටිමීටර 100 125 එන ලොකු ගස් 18ක් කපලා හරිද වන විනාශය අපිට ඒක නම් දැන් කරන්න දෙයක් නැහැ නේ රෝමිලක් අංක දාමුකෝ ගස් කප් එක ඉතින් කපලා ඉවරනේ අඬල වැඩකුත් නැහැ නේ කපලා ඉවරනේ ඒක සිංහරාජෙන් දන්නේ කැපුවේ
මෙහි මාතපන්තිය සොයන්න. මගේ පුතා මාතපන්තිය හොයන්න කියලා දෙනවා අපිට ගාන. මේ විභාගය ගිහිලා මාතපන්තිය මොකද්ද බං? වගේ අදහසක් ගන්න එපා. ඔයාලට මාතපන්තිය හොයන්න ගිහපුවා ඔයා මෙන්න මේ ඉලක්කම් වලින් ලොකුම ඉලක්කම හොයාගන්න. ඔතන ගිහිල්ලා. ලොකුම එක්කෙනා. ඔය තියෙන යටින් තියෙන ඉලක්කම් ටිකේ සංඛ්‍යාතේ. එතකොට ඔයාලට පේනවා මේකේ ලොකුම ඉලක්කම 20. ඒ 20ට උඩින් තියෙන ඉලක්කම් දෙක මට ටයිප් කරලා එවන්න. ඒ තමයි උත්තරය. බෑ. තරහ වෙනවා. පාඩුවේ අපිට නැද්ද? 20ට උඩින් තියෙන ඉලක්කම් දෙක තමයි මාතපන්තිය. රෝම ඉලක්කම් දෙකයි තියෙන්නේ. අඩු කරලා. එතකොට 20ට උඩින් තියෙනවා පුතා 75 100. 75 100. නෑ. කවුද තරහ වෙන්නේ නැද්ද? 75 100. මේකේ මේ මෙහෙම ලියවුවාට මේකේ සෙන්ටිමීටර එහෙම දාන්න ඕනේ නෑ ලකුණු දෙනවා හරියද? මේ තියෙන්නේ වට ප්‍රමාණය සෙන්ටිමීටර 75 සිට 100 දක්වා. දක්වා කියපම 100 නෑ. 100 එන්න නම් තෙක් කියලා කියන්න ඕනේ. දන්නේ නැද්ද? දන්නවද ඒක? මේ බලන්න. මේ බලන්න. 1 සිට මේ ගොඩක් වැදගත් එකක් මේක දන්නේ නැහැ ඔයගොල්ලෝ. හැබැයි වරද්දනවා. 1 සිට 5 තෙක් කියලා කිව්වොත් ඕනනම් ලියා ගන්න. මේක පොඩි පන්ති වල දුගන්නන්නේ මේක ගොඩක් වැදගත් වෙනවා. විභාගේ ගන්න වරද්දන්න හිතාන මේකම දෙනවා. ඇයි? තෙක් කියපුවාම ළමයා දන්නේ නැහැ අග ඉලක්කම ගන්නවද නැද්ද කියලා. 1 සිට 5 දක්වා 1 හා 5 අතර 1 සිට 5 තෙක් 1 සිට 5 දක්වා 1 හා 5 අතර මේ වගේ කොටස් තුනකට මේක එනවා. මෙන්න මේ වචනවල තේරුම දන්නේ නැතුව ගියොත් 11 දී උනත් සම්පූර්ණ ගානක් වැරදිලා ලකුණු නැති වෙන්න පුළුවන්. මම ඔයන් අහන ප්‍රශ්නේ මගේ පුතා. තෙක් තිබ්බොත් මොකද කරන්නේ? 1යි 5යි දෙකම ගන්න ඕන. මෙයාවත් ගන්න ඕන මෙයාවත් ගන්න ඕන. දක්වා තිබ්බොත් 1 ගන්නව 5 නැහැ. අතර තිබ්බොත් 1යි 5යි දෙකම නැහැ කියලා අපිට හොඳටම පේනවා. ලියා ගන්න අයිනකි. 1 සිට 20 තෙක් සංයුත සංඛ්‍යා දෙනවද නෝ විභාගේ? 1 සිට 13 තෙක් ප්‍රථමක සංඛ්‍යා 1 සිට 13 දක්වා ප්‍රථමක සංඛ්‍යා වචනය දන්නේ නැතුව ගිහපුවම වරද්දනවා විභාගේ ගිහලා ගන්න. වරද්දන්න බෑ හරිද? ඒක වරද්දන්න එපා. ඒක පාඩුයි. තෙක් කියලා තිබුණොත් අගයි මුලයි ඉලක්කම් දෙකම ගන්න ඕන. දක්වා කියලා තිබුණොත් මුල එකා ගන්නවා අග එකා ගන්නෙ නෑ. අතර කිව්වොත් අග මුල දෙන්නම ගන්න නෑ. අතර ටික ගන්න ඕන. හරි. ඒක 6 පන්ති පාඩමක්. අපි මේකේ උත්තරේ 75 100. ඒ කියන්නේ වට ප්‍රමාණය සෙන්ටිමීටර 75 100ත් අතර ගස් තමයි වැඩිම ප්‍රමාණයක් මෙයාලා ලොරියේ පටවගෙන ගියේ. රෝම ඉලක්කම් දෙක. අවසාන කොටස මේ අභ්‍යාසයේ. ඉහත තොරතුරු වලට අනුව ලොරියෙහි පටවා තිබූ දැව කඳක මධ්‍යයන්න වට ප්‍රමාණය ගණනය කරන්න. ඔය කියන්නේ බං වගු අඳින්න කියලා තමයි. මධ්‍යයන්නේ කියලා තිබ්බනම් කියන්නේ වගු අඳින්න කියලා තමයි. මම මේකෙත් ඔයාලට කියනවා පුතා තීරු 5 වගුව ගහන්න එපා 4කට ගහමු. දෙකම මතක තියාගන්න ඉන්න එක හොඳයිනේ. මම මේ 11ට කියන්නේ 10යි නම් දැන් මේක 4කටනේ කොහොමද ගහන්නේ? 5 කියලා දුන්නේ නැහනේ. තීරු 4 වගුවක් ඇඳ ගන්න. කියලා මම බලන් ඉන්නේ මාත් අඳිනවා. ඔව් ඔව්. ඕන පල්ලට රූල් දෙක ගන්නව නම් 1 2 3 4 5 6 12යි 14ක් ඕන. දෙක ගන්නව නම් 14ක් ඕන. 14ක් ඕන. දෙක ගන්නව නම්. එක ගන්නව නම් 7යි ඕන. උඩින් මාතෘකා ටික මේක 4කට බෙදෙන්න ඕන. 4කට මේකේ මුල දෙක පොඩ්ඩක් අඩුවෙන් ගත්තා නම් හොඳයි. මොකද මේවට ඉන්නේ පොඩි ඉලක්කම් නිසා එහෙම ගහගමුනේ. මේවට එන්නේ පොඩි ඒවා ටිකන්නේ මුල ඒවට. අගට තමයි මේකේ ලොකු ඒවා එන්නේ. ප්‍රාන්තරය පොඩි, මධ්‍යයගේ පොඩිම පොඩි. දශමයේ දන්නේ නැහැ. සංඛ්‍යාතේ නම් පොඩිම පොඩි. මේකට ටිකක් ලොකුවට තිබ්බනම් ඇති. මේ දෙකට එකතුවට තීරු දෙකක් ඕන. එතකොට මේ දෙකේ ඒ දෙක නැහැ. මුල දෙකේ නැහැ. මුල දෙකේ ඒ දෙක එන්නේ නැහැ. හරිද? මොනවද අප්පා මේ වල තියෙන්නේ? ඒකෙන් දශම දෙන්නේ චතුර. කනගාටුදායකයි. හොඳයි ඈ මම නම් කැමතියි ඒක දශම එනවට. මේක ප්‍රාන්තරය i මධ්‍යයගේ x සංඛ්‍යාතේ f මේක fx. හරි. එතකොට මේක සිග්මා f
මේ තීරුව එකතුව හරි හොඳයි ඒකේ සිග්මා f x අග තීරුව එකතුව. අපි මේක බෙදා ගන්න ඕනේ මැද එක 1 2 3 4 5කට. කිසි පිළිවෙලක් නැහැ. ඒව එහෙම තමයි. 0.25. මේවට පිළිවෙලක් ඕන නම් යාළමයි. මේවට ඇත්තට මේ ගාන මතක තියාගන්න එක මිසක් ඔය වගුවේ පිළිවෙල බලන්නේ නැහැ විභාගය ගියාට පස්සේ. තීරු ටික රූලෙන් ගහලා තියනවද මෝ කියලා. මේවට පිළිවෙලක් ඕන නම් කොහොමත් ඔයගොල්ලෝ මේ වෙලාවේ මගේ ක්ලාස් එකේ ඉන්නේ නැහැ. ඇයි මං එහෙම කියන්නේ? පිළිවෙලක් නැතුවම ලියන්නේ මම 125. මේ ටික ලියා ගන්න පොත නැති අය 0.25 25 50 50 75 75 100 100 125. චර වේගෙන් කියලා ලියන්න පුළුවන්ද නැද්ද? 0.25 25 50 50 75 75 100 100 125. මේ ගාන හදලා ඉවර වුණාට පස්සේ අපි අද හදන්නේ තව එක ගානයි. තව එකක් හදනවද? හදනවා. ඉන්නවද? ඒක ඉතින් මන් දන්නේ නැහැ. F එකට දාන්න මෙන්න මේ ඉලක්කම් ටික. ඉන්න 8යි 10යි 12යි ඔය කොට ඩිස්ප් බලන්න නැත්නම් නේද? 20යි 18යි. ඒ ටික දීලා තියෙනවා ඈ. 8 10 12 20 18. 8 10 12 20 18. හරි. මධ්‍යගයට නම් 0.25යි තියෙන්නේ. එතකොට බිඳුවට 25ක් එකතු කරපුවාම 25යි 25 බෙදන්න ඕන දෙකට. එතකොට ඉතින් අපි දන්නවනේ දැන් 25 දෙකට බෙදපුවාම 12.5යි. 11 පන්තියට ගිහපු ළමයෙක් 25 දෙකට බෙදපුවාම එන උත්තරේ හිතෙන් හදාගන්න බෑ. දෙකේ පන්තිරොත් දාන්න වෙනවා. 12.5යි. 25යි 50යි එකතු කරා දෙකට බෙදුවා. 25 එකතු කිරීම 50 බෙදීම 2. 75 බෙදන්න ඕන දෙකට. 38.5යි. බලමු. 7ට 3යි 3 2 6යි. එකක් ඉතුරුයි 15ට 7යි 37.5යි නේ. 14යි එකක් ඉතුරු එකට නෑ දශම තිබ්බා 10ට 5යි. 37.5යි. හරි. ඔය ඇති. හරිද පුතේ? ඔය ඇති. F එකක් හදලා නේ ඔච්චර ඉක්මනට මාරුනේ. උත්තර ඒවලා මේ හදනවනේ ඒගොල්ලෝ. මං හිතුවේ ඔයගොල්ලෝ හදන්නේ නැහැ වෙන්නේ නැති කියලා. නැහැ එහෙම කොයිද අපිත් එක්ක නැද්ද? හදනවා. හරි දැන් මේක පොඩ්ඩක් බලමු 2යි 12.5 37.5 කීයක් වැඩිද කියලා. මම මේක මෙහෙම හොයා ගන්නවා. මේක ඔයා මේ ලියාගත්තට කමක් නැහැ පුතේ. 37.5න් 12.5 අඩු කරලා බලන්න. 0යි 7න් 5ක් 7න් 2ක් 5යි 3න් එකක් 2යි. 25 ගානේ තමයි වැඩි වෙන්න ඕනේ මේකද. ඒක හොයා ගන්න පුළුවන් දෙකක් හදලා. මේකට වඩා මෙතන 25ක් වැඩි. 25යි 12යි 37යි. එහෙනම් මේ 34 25ක් එකතු කරලා මේකේ ලියලා 0.5ක් දාන්න. තේරුණාද? උඩ එකයි හැදුවා. දෙවෙනි එකයි හැදුවා. දෙවෙනි එකනගෙන් උඩ එකන අඩු කරලා බැලුවා කීයක්ද වැඩි වෙන්නේ කියලා. එතකොට දැන් මේ 36.5න් 12.5ක් අඩු කරා. 37.5න් 12.5ක් අඩු කරනවා. 5න් 5 බිඳුවයි 7න් 2ක් 5යි 3න් එකක් 2යි 25ක් වැඩි වෙනවා. 34 25ක් එකතු කරලා මේකට දානවා. ඒක ලේසි මේක එකතු කරගෙන ඉන්නවට වඩා. 37යි 25යි එකතු කරනවා. 2යි එකක් ඉතුරුයි 4යි 2යි 6යි 62යි 0.5කුත් ඕන. 62යි 0.5යි 37යි 20යි 57යි 5යි 62යිනේ හරි. 62යි 20යි 82යි 5යි 87.5යි. එහෙම හදාගන්න පුළුවන් නම් හොඳයි ඈ. 62යි 25යි 7යි 8යි හරි 87.5යි. ඊට පස්සේ ඒකට එකතු ගන්න ඕන ආයෙ 25ක්. 7යි 5යි 12න් 2යි එකක් ඉතුරුයි 8යි 1යි 9යි 2යි 11යි. 112.5ක් එනවා මේකට. සයි අප්පා මේ වගේ ඒවා දෙන්නේ ගණන් හදනකොට දවසම ඒවා. හොඳ වෙලාවට මේක ඔන්ලයින් ක්ලාස් එකම හදාගන්න මේ කියලා කල්පනා කරේ. මෙතනදී හදුවා නම් ඔයගොල්ලන්ට ෆෝන් එක බලන්න බැරි වෙනවනේ. දැන් නම් මේක කොහොම හරි කැලලකින් හදාගත්ත කිනේ. ඔය මම කොච්චර කිව්වත් කැලලකින් ගහලා බලනවනේ. ඔව්ද? නෑ. එහෙම නැතුව මම මේ ගාන විභාගේ හදන්න ඕන. මට විභාගයේ කැලල එකක් දෙන්නේ නෑ කියන අරමුණ මත පිහිටගෙන මේක කටුවැඩ කොලයක හදන අයත් ඉන්නවා. ෆෝන් එකෙන් හදන අයත් ඉන්න පුළුවන්. 12.5 ගුණ කරන්න ඕන 8ෙන්. අගතිරෝ පුරවමු. 125 8ෙන් 1000යිනේ. එහෙනම් පොල් එකපාරට කිව්වේ. 4ක් ඉතින් 2ක් 250යි 4ක් 500යි 1000යි. බින්දුව එකක් ඉතුරුයි. සිම්දයි දෙයක් කටට එක 10යි. 1000යි. එකක් අතරින්න ඕන 100යි. 12.5 8ක් 100යි. හරිනේ 12.5 දෙකක් 25යිනේ 25 4ක් 100යි.
මේක නම් ලේසි පුතා 37.5 1000න් වැඩි වුණාම මම ඔයාලට කියන්නේ මේක හදාගත්තේ කොහොමද කියලා උත්තරේ 375යි. එහෙමත් උගන්වනවද ක්ලාස් වල? කියන්නේ නැහැ කියලා. අයියෝ. 37.5 වැඩි කරන්න තියෙන්නේ 10න් 10න් වැඩි කරනකොට දශම තිත මෙහෙට පයින්නවා. එතකොට 375යි. හරි නේද? 375යි. 62.5 12න් වැඩි කරන්න ඕන. ඒක නම් අමාරුයි. ඒක ලියලා වැඩි කරන්න වෙනවා. දෙවරක් පහ 10න් බිඳුවයි 1යි දෙවරක් දෙක 4යි 1යි 5යි දෙවරක් 6 12යි දෙවරක් දෙක 5 දෙවරක් පහ 10න් බිඳුවයි 1යි දෙවරක් දෙක 4යි 1යි 5යි දෙවරක් 6 12යි එක්වරක් 625 625යි එක ඉලක්කමක් පන්නලා ලියා ගන්න ඕන 625 එක්වරක් 5 5යි එක්වරක් දෙක 2යි එක්වරක් 6 6යි බිඳුවයි බිඳුවයි එකක් ඉතුරුයි 5යි 7යි බිඳුවයි බිඳුවයි එකක් ඉතුරුයි 5යි 7යි 750.0 කියන්නේ 750යි. මෙතන එක ඉලක්කමක් එන්න ඕනේ මේක එකක් තිබ්බනේ. මෙතන. එතකොට 750යි. හරි හොඳයි තාමත් දශම ගාණක් ආවේ නෑ යන්තා. ලේසි. එහා පැත්තට. 20ෙන් වැඩි කරන්න තියෙනවා අපිට 87.5. දශම 5 ගන්නෑ. මම මෙතනදී පුතා බිඳුව ගන්නෙත් නෑ දෙක විතරක් ගන්නවා. අපිට යක් උපක්‍රමශීලී වෙන්න ඕන ගණන් හදනකොට. මේකේ බිඳුවක් තියෙන්නේ. ඔය බිඳුව අගින් දාගත්ත කෙනෙක් නිකන් ලොකු වැඩ කරගන්න ඕනේ නෑනේ ආයේ. පුළුවන්කම තියද්දි. ඒ නිසා දෙක ගමු. දෙවරක් පහ 10න් බිඳුව එකක් ඉතුරුයි 14යි 1යි 15න් 5යි එකක් ඉතුරුයි 16යි 1යි 17යි අර බිඳුව දැම්මා. ඒ බිඳුව දාලා මෙතන තිබ්බ දශම තිත වෙනුවට ආයි ඉලක්කමක් අත්තරින්න ඕන. එතකොට උත්තරයට එන්නේ 1750යි. 87 ඒවා 10ක් සාමාන්‍යයෙන් 800 ගණක් එනවනේ. 20ක් කියපුවාම 1600ක් එනවා. 87 ඒවා 10ක් 870යි. හරි. 1650යි. 1650යි හරියටම. තාමත් දශම ගණක් ආවේ නැහැ. සමා වෙන්න 1750යි. තා පාරක් බලන්න ඕනේ ඒක. දෙවරක් පහ 10න් බිඳුව 1යි 14 1යි 15න් 5 1යි 16 1යි 17යි එකක් අත්තරියා බිඳුවක් දැම්ම එකක් අත්තරේ 1750යි. තව එකයි තියෙන්නේ 112.5 වැඩි කරන්න ඕන 18න්. 112.5 18න් වැඩි කරන්න ඕන. හරි හොඳයි ඈ. මං හිතුවේ ඔයාලා මේ ටිකක් ලේසි පාඩමක් ගන්නක් හදන නිසා අයින් වෙයි කියලා. නෑ මං එහෙම හිතුවා මොලි. හරිම හොඳයි. ඉන්නවනේ. තව එක ගානයිනේ හදනවා කිව්වේ 100ක් හදන්නේ නැහැනේ. එකයි. 112.5 18න්. 8 වරක් 5 40න් බිඳුවයි 4ක් ඉතුරුයි. 8 වරක් 2 16යි 4යි 20න් බිඳුවයි 2ක් ඉතුරුයි. 8 වරක් 1 8යි 2යි 10න් බිඳුවයි 1ක් ඉතුරුයි. 8 වරක් 1 8යි 1යි 9යි. බුදු දෙයියනේ. 8 වරක් 5 40න් බිඳුවයි 4ක් ඉතුරුයි. 8 වරක් 2 16යි 4යි 20න් බිඳුවයි 2ක් ඉතුරුයි. 8 වරක් 1 8යි 2යි 10න් බිඳුවයි 1ක් ඉතුරුයි. 8 වරක් 1 8යි 1යි 9යි. හරිද? 1125 18 8න් වැඩි කරපුවාම 9 10යි. හරි ඇතිනේ. 1125 2250යි 4509 හරි හරි. එක් වරක් 5 5යි, එක් වරක් 2 2යි, එක් වරක් 1 1යි, එක් වරක් 1 1යි. බිඳුවයි 5යි 2යි, බිඳුවයි 2යි. බිඳුවයි 5යි 2යි, බිඳුවයි එකක් ඉතුරුයි 2යි. එකක් අත්තරින්න ඕන. 2025යි. ළමයි පොඩි උදව්වක් කරන්නකෝ. ඔයගොල්ලෝ හදපු විදිය මං අහන්නේ 2025යි. දශම බිඳුව ඕනේ නැහනේ. එකක් අත්තරින්න ඕනේ. මම මේ අහන්නේ fx තීරුවට 100 375 750 1750 2025 ආව නම් මැසේජ් එකක් දාන්න පොඩ්ඩක් හරි කියලා. මං කැලලකින් හදන්න නැති නිසා මම මේ අහන්නේ. කෝකිලා හරිනේ. ඕකේ. ධනුෂිකා හරිනේ. චින්තක හා හරි. thanks. ගොඩක් පිං. බොහොම ස්තුතියි. මහන්සි. මේ ටික එකතු කරන්නත් එපා දැන් ඉතින්. මොකක්ද මන් දන්නේ මේ ගන්න නැද්ද? එකතු කරන්නත් එපා දැන් ඉතින්. හිතෙන් බැරුවේද? හිතෙන් අමාරුයි නේ අතෙන් මාදපු. 2025යි. හිතෙන් පුළුවන් මනසට වෙහෙස වැඩි. ඊට වඩා ලේසි ලියාගෙන හදාගන්න එක. මං මෙතන ඔයාලා හිටියනම් හිතෙන් හදනවා. ඔයාලා නැති නිසා මාත් ලියලා හදන්නේ. මොකද මට හරියට බලා ගන්නත් බෑනේ 100. 5යි නේ තියෙන්නේ. 1යි 2යි 3යි 4යි 5යි. පළවෙනි ඉඳන් ලිව්වා. 2025යි 1750යි 750යි 1750යි 750යි 375යි 100යි. 5යි නෑ sorry බිඳුවයි එකක් ඉතුරුයි. 3යි 8යි 13යි 7යි 20න් බිඳුවයි දෙකක් ඉතුරුයි. 9යි 7යි 16යි 3යි 19යි 1යි 20න් බිඳුවයි දෙකක් ඉතුරුයි. අප්පට. කොහමද ගාන? 5000ක් ආවද ළමයි? 5000 මැසේජ් එක දාන්න කන්නේ.
හදලා බලන්න. නිකන් එහෙම දාන්න එපා. කවිස්කාරනේ කොහමද ගාන බලන්න මුන් දීලා තියෙන විදිහ ඒක හරියට බලලා කොහොමද මං ඒක දුන්නේ? මේවා මේ හරියට දාලා මේකට දශම වෙන ගණන් මේවට සංඛ්‍යාතය හරියට දාලා 5000ක් එන්නේ. අන්න ගණන්. ඔව්. ගානනම් ගාන. මෙහි ඔක්කොම දශම අනම්මනම් ඇවිල්ලා මේ මෙතන දශම ඔක්කොම පූර්ණ සංඛ්‍යාව වෙන්න. අතන හරියටම 5000ක් එන්න. මාරු මාරු. තවත් ෂුවර් නෑ මට. බිඳුවයි 3යි 8යි 13යි 7යි 20න් බිඳුවයි 2යි 9යි 7යි 16යි 19යි 1යි 20න් බිඳුවයි 2යි හරි 5යි 5000යි sigma fx 5000යි මේක අපි බැලුවේ නෑ නේ එකතු කරලා ළමයි මේ තීරුව ගස් ගන්න මේක දීලා තිබුණ නෑ නේද ගස් ගන්න ලොරි එක පටවා තිබු දව කඳන් වල නෑ ඒක එකතු කරන්න වෙනවා 18යි 12යි 30යි 50යි 60යි 68යි ළමයි ගස් 68යි නම් දාන්න මෙසේජ් එකක් ඔව් කියලා. ඔයාලා හදලා බලන්න ගස් 68යි නම් ඔක්කොම එකතුව. 30යි 50යි 60යි 68යි. හරිනේ කොල්ලෝ? හරිනේ? 68යි. ඒකත් බෙදන ගණන් දෙන්න තිබ්බනේ බා. නැද්ද? ඒකත් බෙදන ගණන් හරියට හරි. 68යි. එහෙනම් ඉතින් වැඩේ ඉවරයි. අපිට උත්තරය හදා ගන්න පුළුවන්. අද මධ්‍යයන්නේ හොයමු. ම නෙවෙයි මධ්‍යයන්නේ කියලා ලියන්න ඕනේ. මධ්‍යයන්නය සිග්මා f x තීරුවේ එකතුව බෙදනවා. සිග්මා f වලින් 5000 බෙදන්න ඕන අපි 68න් මගේ පුතා. කැල් එකෙන් නැතුව බෙදලා මේකේ උත්තරේ දාන්න බලන්න හොඳ ළමයි වගේ. හොඳ ළමයි නෙවෙයි නම් ක්ලාස් එකේ ඉන්නවද මේ රෑ 9:00 මාට විතර නැද්ද? කැල් එකෙන් නැතුව ඈ. කැල් එකේම හදන්නේ. චමෝදි try එකක් දාලා බලන්න. චින්තක හොඳයි හොඳයි. කැල්ල එකෙන් නැතුව හදන්න. ආසන්න වශයෙන් දාන්න. ඔව් පූර්ණ සංඛ්‍යාව දාන්නකො නිකන්. මුල කැල්ල දාන්නකො. දශම ඕනේ නැහැ. සෙන්ටිමීටර දශම වලට ගියපුවම ආයෙ කොහමද හොයන්නේ ඕක? සෙන්ටිමීටර දශම ගත්තා මිලිමීටර වෙනවනේ. මුල සනුජය good good. නියමයි. හදලා නේ කොල්ලෝ. ළමයි මේ මට මේ මැසේජ් එක දාන්නකො හෙට ඔයාලා ඔක්කොටම ඉස්කෝලේද? පොඩ දෙනෙක්ට ඉස්කෝලේත් දන්නේ නැහැ නේ. විභාගේ පටන් ගත්ත පාඩම් කරන්න තියෙනවා. හරි හොඳයි. සචිනේ නෑ නේ පුතා. නැති අයත් ඉන්නවා. මේ අනිද්දා ජ්‍යාමිතිය ක්ලාස් එක තියෙනවනේ දැන්. ගිසද තිබෙන්නේ නැහැනේ ගිසතිය මට. අවුරුද්දේ අන්තිම දවස් දෙකක් නිවාඩු දුන්නානේ. අනිද්දා තියෙනවා. හෙට රෑ පේපර් එකකින් ගණන් 3ක් විතර දානවා. පැය එකමාරක් විතර යයි. පැය එකමාරකට ගණන් 3ක් විතර දාන්නම්. ඒක මම අදම දාන්නම්. හෙට ඉස්කෝලේ ගිහින් හරි ගෙදර ඉඳලා හරි පුළුවන් වෙලාවක ගණන් ටිකවත් අඩුම තරමේ ලියාන තියලා හෙට රෑ 8:00ට ක්ලාස් එකට එන්න. අද සව ගානක් හැදුවට පස්සේ හරි ගෲප් එකට දාන්නම්. මේක මම බෙදන්න යන්නේ. මේක බෙදන්න ගියාට පස්සේ කපමුද බලන්න. 68 34යි දෙකේ ඒවා මෙතන 2500යි. 34ට 17යි 1250යි. ආයි කැපෙන්නේ නැහැ. 1250 17න් බෙදන්න ඕන. දෙකෙන් කැපුවා දෙපාරක්. 1250 බෙදීම 17. 17 වරක් 5. 10 වරක් 5 50යි 4 වරක් 35යි. 85යි. 17 වරක් 8. 10 වරක් 8 80යි 4 වරක් 56යි. 10 වරක් 17 වරක් 8. 17 වරක් 8. 10 වරක් 8 80යි 4 වරක් 58යි 5යි 13යි 130ක් එනවනේ. 7ක් විතර තියෙනවා. 7ක් විතර තියෙනවා. 4ක් 49යි 9යි 4ක් විතරයි. 4ක් 7යි 4යි 11යි 119යි 6ක් විතරයි. 60ට 17 වරක් 34යි 68යි 5ක් විතර තියෙනවා නේ. 10 50යි 4 50යි 4ක් විතර තියෙනවා. 17යි 17යි 34යි 68යි නෑ 3යි තියෙන්නේ. කවුද මන් ලියන්නේ? 51යි. ඉතුරු වෙනවා තව 9ක්. 90ට 17 වරක්
10 වරක් 50යි 4ක් 35යි 85යි 73.5ක් විතර තිබ්බනම් ඇතිනේ. ඕන්න ඇති එහෙම තිබුණා. 73.5 සෙන්ටිමීටර්. නිකන් මට මැසේජ් එකක් දාන්න 73ක් ආව නම් ඔව් කියලා ළමයි. 5 ඕන එකක්. ඒක අවුලක් නැහැ. ඒක ඉච්චර හිතන්න එපා. මේ ඕක ආසන්න ගානක් නේ කොහොමත් ගන්න හරි ගාන නෙවෙයි මේ ආසන්න ගානක් ගන්න. 73ක් වගේ ආව නම් ඇති ඈ. ඔක දරනේ. නියමයි. good. මාරු. හරි හොඳයි. හරිම හොඳයි. මේ කොල්ලෝ අහනකො. එක ගානක් හදමු තව එකක්. විනාඩි 15ක් ඇයි වැඩි මුණු. එකක් හදමු එකක්. මම දැන් කොහොමද ගෙදර යන්න තාපයක් විතර යනවනේ. එකක් හදමු එකක්. මේකේ උත්තරේ ලියලා සෙන්ටිමීටර දාන්න. මධ්‍යයන් වට ප්‍රමාණය ගසක මධ්‍යයන් වට ප්‍රමාණය සාමාන්‍ය සෙන්ටිමීටර 73.5ක විතර ගස් තමයි තිබිලා තියෙන්නේ කියලායි කියන්නේ. ඒ සාමාන්‍ය අගයක් ඈ. හරි ගාන නෙවෙයි. කොච්චර විතර ගස්ද කැපේ කියලා හවුව සෙන්ටිමීටර 70 විතර ගස් තමයි කපලා තියෙන්නේ වට ප්‍රමාණය තියෙන කියලා තමයි මෙයාලා කියන්නේ එතකොට. හරි. අපි අද හදන අවසාන ගාන හොඳ ළමයි වගේ තීරු 5 වගුවට ගානක් හදන්න බලන්න. දැන් මේක ඇවිල්ලා උපකල්පිත මධ්‍යයන්ට අදාළව දෙන්නේ. එතකොට මේක මම මේ 10 යාළුවන්ට කියන්නේ. උපකල්පිත මධ්‍යයන්ට අදාළව තමයි දෙන්නේ. ගාන. හරිද? 10 අයට මම මේ කියන්නේ. දැන් ඔයගොල්ලෝ ඉරිදා ක්ලාස් එකට එනකොට මේ උපකල්පිත මධ්‍යයන් ගැන නෝට් එක ලියා ගන්න දීලා නෝට් එක දීලා ඒකේ එන විදිහයි සූත්‍ර ටිකයි ඔක්කොම ටික දෙන්න. දැනට ගානක් හදමු. ඒක නිකන් බලලා හදාන යම් මම මේ කියලා දෙන්න නිසා උලක් වෙන්නේ නැහැ ඔයාලට. හරිද කොල්ලෝ? ඉරිදා ක්ලාස් එකට ආපුවාම එන අයටයි එදා ඔන්ලයින් ඉන්න අයටයි 10 මේ පාඩම අලුතෙන් ඉගෙන ගන්න අයට මේකේ නෝට් එක දීලා මොකද්ද මේ වෙන්නේ කියලා දෙන්නම්. දැනට ගානක් හදමු. දැනට. ඒ නෝට් එක ලියන්න නැතුව ඉමු. නෝට් එක ලියන්න ගියොත් දැන් ගානක් හදන්න බැරි වෙනවනේ අපිට. මේ 11 අයත් ඉන්න නිසා එහෙම කරමු. දැනට අපි ගානක් හදමු. ඒකට මම හදන්න තෝරගන්නවා 26යි 3 කියන අභ්‍යාසයේ පළවෙනි ගාන. ඔයාලගේ පෙළපත තියෙනවා නම් මේක ලියලම හදන්න. 26යි 3 අභ්‍යාසයේ පළවෙනි ගාන. 26යි 3 අභ්‍යාසයේ පළවෙනි ගාන. එතකොට ඉරිදා ක්ලාස් එකට ආපුවම සමහරකට මේ පාඩම ඉවර කරලා දාන්න පුළුවන් ගාන ටික ඔක්කොම හදලා දාලා දඩබඩ ගාලා. 26යි 3 අභ්‍යාසයේ පළවෙනි ගාන. මේක 95 වෙනි පිටුවේ තියෙනවා 10 ශ්‍රේණිය පෙළපතේ මේ සාමාන්‍ය මධ්‍යයන්ය හොයනකොට යොදා ගන්න දෙවෙනි ක්‍රමවේදය. මේ ක්‍රම දෙකෙන්ම හැදුවට පස්සේ ළමයි එකම ගානක් හැදුවොත් අපිට මතක තියාගන්න එකම උත්තරේ එන්නේ කියලා. ඔය ක්‍රම දෙකටම දැන් ගාන හදන්න යන ක්‍රමයයි කලින් හදපු ක්‍රමයයි දෙකටම ගානක් හදපුවාම එකම ගාන හැදුවොත් එකම උත්තරේමයි එන්නේ ක්‍රම දෙකේදීම. උත්තරේ වෙනසක් වෙන්නේ නැහැ. එකම පිළිතුර. එක්තරා රූපවාහිනී වැඩසටහනක් නරඹන ප්‍රේක්ෂකයන් 100කගේ එක්තරා රූපවාහිනී වැඩසටහනක් නරඹන ප්‍රේක්ෂකයන් 100කගේ වයස පිළිබඳ දත්ත ඇතුළත් වගුවක් පහත දැක්වේ. ප්‍රේක්ෂකයන්ගේ වයස මේකේ තියෙනවා. එතකොට මෙන්න බලන්න ඔයාලට හොඳයි මේක ගහගත්තා නම්. මේ වගුව ගහගත්තා නම් හරි. 26යි 3 අභ්‍යාසයේ පළවෙනි ගාන. මේ වගුව මගෙත් එක්ක මේක ගහගෙන හදමු. විභාගයේදී මෙන්න මේ ගාන විතරක් හරියට ඉගෙන ගත්තා නම් මේ පාඩමේ ගාන හදන්න පුළුවන්. ඒත් මම 10 අයට කියන්නේ නැහැ මේක මේකෙන් ඉගෙන ගන්න කියලා. මේක හදන විදිය ගැන පුංචි අවබෝධයක් විතරක් ගන්න. මේ පාඩම මීට කලින් එකපාරක්වත් ඉගෙන ගත්තේ නැත්තම්. පොඩි අවබෝධයක් විතරක් ගන්න. එක්තරා රූපවාහිනී වැඩසටහනක් ගැන තියෙනවා මේකේ පොඩි වගුවක් අපිට දීලා. ඒ වගුව අපි ඇඳලා ඉමු මේකේ. පොතේ. අච්චුපත නැති අයටත් එතකොට ලේසියිනේ. මෙන්න මෙහෙට එකක් තියෙනවා මේකේ මේ මුලින්ම තියෙනවා අවුරුදු. ඊට පස්සේ තියෙනවා ප්‍රේක්ෂකයන් ගණන. ලියන්න ඉඩමද නිසා මෙහෙන් ලියමු. ප්‍රේක්ෂකයන් ගණන පොත තියෙනවා නම් බලන්න. ප්‍රේක්ෂකයින් ගණන කියනනේ. අවුරුදු ප්‍රේක්ෂකයන් ගණන. එහා පැත්ත බෙදා ගන්න ඕනේ 1 2 3 4 5 6 7කට. හම්මෝ 7කට මේක බෙදන්න එපා දැන් ඉතින්. 7කට බෙදන්න ඕන. එතකොට 7කට බෙදන්න ගියපුවාම 1 2 3 4 5 6 7. 7කට බෙදා ගන්න. මේක ලියන්න 5 15. පේ දන්නේ 5 15. 15 25. 25 35. පස්සේ කියන්න දැන් ලියන්න. 10 10 වැඩි වෙන්න. මම කියවන්නම් 5 15 15 25. ඔයාලට මෙහෙමයි මේ කොට්ටු එක ගහුවේ නැතත් කමන්නේ. මේ ඉලක්කම් ටික ලියන්න යන්න උඩේ. කොට්ටු එක පස්සේ ගහගමු. ඒක කමන්නේ.
35 45 35 45 45 55 ඒ විදිහට තමයි ඔක්කොම ටික තියෙන්නේ 55 65 10 සීමාවේ යන්නේ 65 75 මම කියවන්නම් ඈ 5 15 7 දෙනයි 15 25 16 දෙනයි 25 35 25 දෙනයි 35 45 31 දෙනයි 45 55 14 දෙනයි 55 65 5 දෙනයි 65 75 දෙන්නයි එක්තරා රූපවාහිනී වැඩසටහන නරඹන ප්‍රේක්ෂකයන් 100කගේ වයස පිළිබඳ තොරතුරු මේකේ තියෙන්නේ මොකද්ද මේ කියන්නේ දන්නවද කොල්ලෝ චෝක් නාගෙන ඉන්නේ අවුලක් නැහැ අද ක්ලාස් 3ක් විතර තිබ්බනේ ඔය තිබුද චෝක්නේ පස්සේ නාපුවම හරියයි 5යි 15යි අතර වයසනේ තියෙන්නේ ඔව් වයස අවුරුදු 5යි 15යි අතර 7 දෙනෙක් ටීවී බලනවා එක වැඩසටහනක් බලන ප්‍රමාණය ඈ මොකක් හරි අපි හිතමු මේ රියැලිටි ප්‍රෝග්‍රෑම් එකක් කියලා එහෙම එකක් මොකක් හරි එකක් හිතාගන්න 15 25 16 දෙනයි 25 35 25 දෙනයි අවුරුදු 35 45 අය 31 දෙනයි 45 55 14 දෙනයි අවුරුදු 55 65 දෙන්නේ බලනවා 65 75 දෙන්නෙකුත් මේක බලනවා මොකද්ද කියලා මට හිතා ගන්න බෑ මේ වෙනසනට බණ වෙන්නත් බෑ සින්දු වෙන්නත් බෑ බණ නම් අර පැත්ත වැඩි වෙන්න ඕනේ සින්දු නම් මේ පැත්ත වැඩි වෙන්න ඕනේ හිතා ගන්න අමාරුයි ටිකක් නුගසේ වෙනත් දන්නේ නැහැ මොකක් හරි එකක් කමන්නේ හරි ඔහොම තමයි දීලා තියෙන්නේ මේක පොතේ තියෙන නිසා මම මේක ලස්සනට වැඩි යන්නේ නැහැ ඔයාලට පුළුවන් මේක 95 වෙනි පිටුව බලලා වගුව පොතේ ලස්සනට කහගන්න ඉහත තොරතුරු වල මාතපන්තිය කුමක්ද හරි ලේසි මගේ පුතා මෙන්න මේ තීරුවේ වැඩිම එක හොයා ගන්න ඕනවා ගිහිල්ලා ප්‍රමිලක් අංක මාතපන්තිය 7 16 25 31 වැඩිම පිරිසක් ඉඳලා තියෙන්නේ වයස් කොයි මට්ටමේද කියලා යහන්නේ මාතපන්තිය එතකොට මේකේ 25 දෙනෙක් 31 දෙනෙක් ඉන්නවා 31 වැඩිම අවුරුදු 35 45 අපි උත්තරේට ලියනවා ඊට උඩින් තියෙන එක තමයි ලියන්නේ පන්ති අහනකොට උඩ එක ලියන්නේ වයස අවුරුදු 35 45 මේකේ අවුරුදු කියලා දාන්න ඕනේ නැහැ ඔන්න එකක් හරි එක ලියන්න හරිත් දාගන්න මේවට ලකුණු දෙනවා වෙන වෙනම විභාගයේදී කොටස් වලට ඕක හරිනම් ඕකට ලකුණු දෙනවා ලේසි 2 3යි තියෙන රොමිලක මෙම ප්‍රේක්ෂකයන් අතරින් වයස 25ට අඩු වයසක් ඇති ප්‍රේක්ෂකයන් ගන්න මුළු ප්‍රේක්ෂකයන් ගන්නේ ප්‍රසතයක් ලියන්න ඒක නම් හොඳයි නියම ගාන හරිම හොඳයි මම කැමති ඒව එකක් දුන්නාට අහගෙන ඉන්න මෙම ප්‍රේක්ෂකයන් අතරින් මෙන්න මේ 100 දෙනා අතරින් මේකේ 100යි ඉන්නේ කියලා මේ උඩ දීලා තියෙන්නේ හරි ලේසි ප්‍රසතට යන 100ක්ම ඉන්නවනේ මෙම ප්‍රේක්ෂකයන් අතරින් 25ට අඩු වයසක් ඇති ප්‍රේක්ෂකයන් ගණන මුළු ගණනේ ප්‍රසතයක් ලෙස හරි ලේසි පුතා රෝමිලක්කම් දෙකවා ලියනකොට ඉස්සරවම මේකේ උඩට එන්න ඕන 25ට අඩු ප්‍රේක්ෂකයන් ගන්න 25ට අඩු අය ගන්න මේ ලියන්න ඕනේ නැහැ මම මේ ලියුවට හරිද යටට එන්න ඕන මුළු ප්‍රේක්ෂකයන් ගන්න ඔයා මේක ගුණ කරන්න ඕන 100 එතකොට මේකෙන් බලලා දාමු අපි 25ට අඩු කියන්නේ දැන් මේ 7යි 15යි මේ 5යි 15යි අතර මේ 7 දෙනා 25ට අඩුයි 15යි 25යි අතර අවුරුදු ඉන්න අය 16 දෙනාත් 25ට අඩුයි හැබැයි 25 35 ගන්න බෑ තේරුණාද මොකද මෙයාලා අහන්නේ අපෙන් පොත බලන්න පොඩ්ඩක් මෙම ප්‍රේක්ෂකයන් අතරින් වයස 25ට අඩු වයසක් ඇති. එතකොට මගේ පුතා 25ට අඩු වයසක් ඇති කියලා කියන්නේ 25 35 ගන්න බෑනේ. මේ දෙක කට්ටිය තමයි ගන්න. 16යි 7යි තමයි ගන්න වෙන්නේ. එතකොට මම මෙහෙම ලියන්නම්. 16යි 7යි උඩට එනවා. 16යි 7යි එකතු වෙන්න ඕන. යටට මුළු ගාන මේකේ 100ක් කියලා උඩ ගානේ දීලා තියෙනවා. කොහෙද තියෙන්නේ? මේ තියෙන්නේ. එක්තරා රූපවාහිනී වැඩසටහන නරඹන ප්‍රේක්ෂකයන් 100කගේ වයස. එහෙනම් ඉතින් යටට 100යි. මේක ගුණ කරන්න ඕන 100ෙන් ඒක නම් වැඩක් නෑ ඉතින්. 16යි 7යි කියන්නේ 23යි 23 බෙදීම 100 100ෙන් 23යි කියන්නේ 123යිනේ කොකටද 100 දාලා මේකට මේක කපලා දාලා උත්තරේ 123යි කියලා ලියන්න. වයස අවුරුදු 25ට අඩු මේ 7 දෙනයි මේ 16 දෙනයි 16යි 7යි 23යි 23 දෙනයි 100කින් 23 දෙනයි කියන්නේ 123යි. ප්‍රතිශතය මේක ගොඩක් වෙලාවට අහනවා. O level එකෙත් ගොඩක් අවුරුදු වල මේ ප්‍රතිශතයක් අහනවා. ඒත් එක්කව අහනවා 55ට වැඩි. ඔහොම අහනවා මොකක් හරි එකක්.
එක්කෝ මාත පන්තියේ ඉන්න ගාන ප්‍රතිශතයක් විදියට. ඒ කියන්නේ මේ 31 දෙනා. එහෙම එකක් අහනවා. මේකේ 100ම තිබ්බ නිසා වැඩේ ලේසි. අපි යම් මේකේ අවසාන කොටසට ඒ වගේම අදට හදනත් අවසාන කොටස මේක මේ ගානෙත් අවසාන කොටස 35 45 පන්තියේ මධ්‍යයගේ උපකල්පිත මධ්‍යයන්නේ ලෙසගෙන මෙම වැඩසටහන් නරඹන ප්‍රේක්ෂකගේ මධ්‍යයන්න වයස ආසන්න පූර්ණ සංඛ්‍යාවට සොයන්න. 10ට මම කියනවා මේක ලොකුවට හිතන්න එපා. මම මේ ලියන එක බලලා ගාන හදාන යන්න. ඔයාලට මම මේක මේ සතියේ ක්ලාස් එකට ආපුවහම පැහැදිලි කරලා කියන්නම්. උදාහරණයක් දීලා ලොකු විස්තරයක් එක්ක දැනට ගාන හදමු. මොකද මේ අපේ 11 ක්ලාස් එකේ ඇත් මේකට ඉන්න නිසා. රෝම ඉලක්කම් 3 කියලා දාගන්න. රූලකුයි ගන්නකො මේ පෑනකුයි ලොකු වගුවක් ගහන්න තියෙනවා. හරි. ප්‍රශ්නේ පොඩ්ඩක් බලන්න. එයාලා කියනවා පුතේ 35 45 පන්තියේ මධ්‍යයගය අපිට උපකල්පිත මධ්‍යයන්නේ ගන්න කියලා. 35 45 පන්තියේ මධ්‍ය අගය කියනකොට මේ දෙන්න එකතු කරලා දෙකට බෙදන්න ඕනනේ. අන්න ඒ ගාන උපකල්පිත මධ්‍යයන්නේ කියලා කියන්නේ දැන් ඉස්කෝලේ ඉන්ටර්වල් එක වෙලාවේ ළමයි ඉන්නවා පිට්ටනියේ. ඔක්කොම ටික සෙල්ලම් කරනවා, බෝල ගහනවා, පොල් කඩනවා, පිට්ටනිය, පොල් නැවත් ඉස්කෝලේ. ඒක එකව කරනවා. පිට්ටනිය දිහා බලලා අහනවා මං ඔයාගෙන් ළමයි කීයක් විතර පිට්ටනියේ ඉන්නවද කියලා. ඔයා කවදාවත් කියනවද මේ ළමයි 988 දෙනෙක් විතර පිට්ටනියේ ඉන්නවා කියනවද? නෑ. ඔයා මට කියනවද 1100 1200ක් විතර ඉන්නවා පිට්ටනියේ ළමයි කියනවද? නෑනේ. කීයද කියන්නේ? 10ක් විතර ඇති බං කියලා කියයි. 10ක් විතර ඇති බං කියලා කියයි. උපකල්පනය කියන්නේ ආසන්න ගානක් අපි හිතනවා. උපකල්පනය හිතනවා නිකන්. මොකද්ද හිතලා තියෙන්නේ? 35 45 කියන පන්තියේ මධ්‍යයගය වෙන්න ඇති. ඔය ටීවී එකේ වැඩසටහන දිහා කට ආයාගෙන බලාගෙන ඉන්න උන්ගේ සාමාන්‍ය වයස් මට්ටම කියලා හිතනවා. හිතන්න කියලා අපිට කියනවා. ඒක මතක තියාගන්න වගුව ගහමු. නිකන් ඒක මේ නිකන් කිව්වේ 11 නම් මේ කියපුව මම දන්නවා සමහරක් විට 10ට ඒ කිව්වට ඒක තේරුම් ගන්න බෑ කියලාත් මම දන්නවා. කොහොම හරි මේ ගහන වගුවට තීරු 5ක් එනවා. මේක මම රූල් ගන්න කියන්නම් හැමෙන්. පල්ලට ගන්න ඕන රූල් වා 1 2 3 4 5 6 7 8. 2 2 ගන්නවා නම් මේ ටිකට 16ක් ඕන, තව වැඩිමොත් දෙකක් ඕන, 18ක් පල්ලට ගන්න ඕන. හරි නේද පුතේ? රූල් 18ක් පල්ලට ගන්න. මේ වගුව ගෙහුව ගාන හැදුවා ගෙදර ගියා. මම ඔයගොල්ලෝ 18ක් 1 2 3 4 5 6 7 8. ඔය 18න් 18ම ඕනේ අගතීරු දෙකට විතරයි. අනිත් ඒවට 16යි ඕනේ. මේකේ පහක් තියෙනවා හැබැයි තීරු. තීරු පහ ඉස්සලා වෙන් කරගන්න. මේකේ පළවෙනි එකට එච්චර ලොකු එකක් ඕනේ නැහැ. දෙවෙනි එකටත් එච්චර ලොකු එකක් ඕනේ නැහැ ඇත්තටම. තුන්වෙනි එකත් එහෙමයි. හතරවෙනි එකත් එහෙමයි. පස්වෙනි එකට ටිකක් ලොකු එකක් ඕන. මේ අග එකතුව දාන තීරු දෙකක් එනවා ලොකුවට. මේක මෙතනින් මෙහෙට එනවා. මෙන්න මේ ටික නෑ මං කියන්නේ. මේ ටික මේකට ඕනේ නෑ. මේ මැද එකේ උඩින් මාතෘකාවට යනවා. ටිකක් මැදට ඕන 1 2 3 4 5 6 7ක්. මැද එකේ 14ක් තියෙන්න ඕන. ඒක දෙක දෙක බෙදපුවාම 7යි. එතකොට ඔක්කොම 16ක් ගත්තා නම් දෙක දෙක බෙදාන ඇවිල්ලා අග දෙකෙන් වැඩියෙන් දෙකක් පල්ලට ගහලා දාන්න 18 එනද. මේක බෙදන්න ඕන තව 7කට. 7කට මම මේක බෙදන්න එපා දැන් ඉතින් කොහොම හරි. 3කටයි 4කටයි වෙන් කර ගන්න හිතාන මෙහෙම ඉරක් ගහනවා. පොඩිවට තමයි ලියන්න වෙන්නේ. මේ ඉරි නම් මාර කෙලින් තියෙන මේ. හරි. ඔක කෙලින් ගහන්න ගියොත් එහෙම ඉරි ටික ගහනකොට පාන්දර 3 විතර වෙනවා. ඒ හින්දා ඒක ඕනේ නැහැ කියලා හිතලා අපි දාමු. කොළ ටික ගහගන්න. මේ ටික ගහගන්නකෝ මීට කොළ ටික 1 2 3 4 5 6 7 8ක් තියෙනවා. ඒ 8 ඒවා 3යි. මේ දෙකෙත් 8ක් තිබිලා වැඩිමොත් දෙකක් තියෙනවා. හරි. මෙන්න මේ වගේ ඉංග්‍රීසි අකුරු ටික මම දාගෙන යනවා. නම් ටික පස්සේ වෙලාවක දාගමු. දැන් ඉංග්‍රීසි අකුරු ටික දාමු. ප්‍රාන්ති ප්‍රාන්තරය I. මතක තියාගන්න පුතා ඔයාලට ඉස්කෝලේ මේ අකුරු දාන්න දෙන්නේ නැතුවේ නම ලියන්න කියයි. නමුත් විභාගයේදී අකුරු දැම්මම ලකුණු දෙනවා. I ප්‍රාන්ති ප්‍රාන්තරය. දෙවෙනියට මධ්‍ය අගය තමයි එන්නේ. ඒකෙත් x. තුන්වෙනියට මේ D අකුරක් එනවා. මම D අකුරට එන වචනය ලියන්නම්. මේක 10 අයට තාම දුන්නේ නැති නිසා අපගමනය කියලා කියනවා.
අපගමනය කියලා කියනවා. D එක ලියා ගන්න දෙන්න. ඊළඟ දවස් දෙන්න නෝට් එක. දැන් D එකක් දාන්න. අපගමනය. ඊළඟට සංඛ්‍යාතේ F. සංඛ්‍යාතේ F. මේක fx වෙන්නේ නැහැ. ඒ පාරේ fd වෙනවා. මේ දෙන්නයි ගුණිතය තමයි එහාට යන්නේ. fd. මෙතන sigma f ම තමයි. sigma f x එන්න ඕනේ යටට. පොඩ්ඩක් නෑ sigma f විතරයි. අන්තිම තීරුව sigma fd. මේක චූටි වල ලියන්න මේක ඉලක්කමක් ලියන්න තියෙන නිසා. ඔන්න ඔය වගේ සංකේත ටිකකුත් මේකේ අගමුල තියෙනවා. මේ වගේ ලොකුවට හිතන්න එපා දරුවෝ. 10යි. ඔයාලට මේ කියලා දෙනවනේ. දැනට මේ වගුව විතරක් ගහගන්න. ඉලක්කම් ටික අපි දාමු දඩබඩ ගාලා. I ප්‍රාන්තිප්‍රාන්තරය x මධ්‍යයාගය d අපගමනය f සංඛ්‍යාතය fd මේ දෙන්නයි ගුණිතය. වචන ටික මතක තියාගන්නට වඩා ලේසි විභාග ගිහලා ලියනකොට අකුරු ටික මතක තියාගන්න යන්නේ. ඇයි මේ තියෙන්නේ මේ වචන වල ඉංග්‍රීසි අකුරු වල මුල් එක තමයි තියෙන්නේ තමයි මේ වචන ඔක්කොටම දීලා තියෙන්නේ. හරි. අපි දාමු මේ වගුව බලන්න ඉලක්කම් ටික. උඩින් ඔයාලා ළඟ වගුව තියෙන නිසා එකෙන් බලලා දාන්න පුළුවන්. මේකේ 5 15. මේකේ 15 25. මේකේ 25 35. ඔහම දාගෙන යන්න. මේකේ 35 45. මේ වගේ තමයි ගොඩක් වෙලාවට හදන්නේ මේ විභාගයට ඔයාලා හදන්න පුරුදු වෙලා තියෙන දැනට. මේකේ 45 55. මේකේ 55 65. මේකේ 65 75. ඔන්න හරියට මං කොටු ගාන කියලා තියෙනවා. ඔයාලට 75න් මේක ඉවර වෙනවා එතකොට. මධ්‍යයාගේ දාන්න මේක නම් ලේසි පූර්ණ සංඛ්‍යා එනවා කිසි අවුලක් නැහැ දශම එන්නේ නැහැ. මේක ලේසි කලින් ගන්නට වඩා. කලින් එක අමාරුයි. අර අපි කලින් හැදුවේ වගු දෙකක් ඒක අමාරුයි. ඒකේ දශමත් ආව ලොකු ඉලක්කමුත් ආව මේක ලේසි හදන්න. තීරුවක් වැඩි වුණාට ලේසි අතරම. බලමු කොල්ලෝ ලේසිද කියලා. මේ ටික දාගන්නකො. ඔන්න බලන්න x තීරුව පුරවන විදිහ. මධ්‍යයාගේ නෝනේ පුතේ 15යි 5යි එකතු කරා දෙකට බෙදුවා. හරි ලේසි. 15යි 5යි එකතු කරා 20යි 20 බෙදනවා දෙකෙන් උත්තරේ 10යි. මේකට දානවා 10යි. 15යි 5යි එකතු කරා දෙකට බෙදුවා. හිතෙන් හදන්න. මේක ඕනේ හිතෙන් හදන්න. 15යි 5යි එකතු කරා 20යි 20 බෙදුවා දෙකට 10යි. තේරුණානේ? ඒක තේරුම් ගන්න පුළුවන් නැද්ද? 25යි 15යි එකතු කරන්න 40යි. 25යි 15යි එකතු කරනවා 0.1ක් ඉතුරුයි 40යි. 40 දෙකට බෙදුවා 20යි. ඔන්න බලන්න දෙකයි මං හැදුවේ ඈ. 15යි 5යි එකතු කරා 20 දෙකට බෙදුවා 10යි. 25යි 15යි එකතු කරා 40 දෙකට බෙදුවා 20යි. දැන් මේකේ පේනවා මට 10ක් වැඩි වෙනවා කියලා. හැබැයි මේ දෙක හරියට හදන්න ඕන. 10ක් වැඩි වෙනවා. එහෙනම් ඒක 10 10 තමයි වැඩි වෙන්නේ. 30 40 50 60 70. තන්නේ කර හොර වැඩක් කරන්න. ඔහම දාන යන බය නැතුව. දෙකක් හැදුවා මේ දෙක එකතු කරා දෙකට බෙදලා දැම්මා. මේ දෙන එකතු කරලා දෙකට බෙදලා දැම්මා. බැලුවා 10ක් වැඩි. එහෙනම් 10 20 30 40 50ම දැම්මා. ඊළඟට තමයි 11 අයත් විභාගයේ ගොඩක් වෙලාවට වරද්දන කොටස. ආගන්නකො. ඔයා මේක ලේසියෙන්ම විභාග වාට හදන්න පුළුවන් ගානක් ඔයාලට මේ ලකුණු 10 ගන්නම් පුළුවන් කම්මේ. එයාලා දෙනවා අපිට උපකල්පිත මධ්‍යයන්යක් ගන්න කියලා පුතේ. එහෙම දුන්නොත් ඒක ගන්න පුළුවන් අපිට. හෝ කියලා දෙනවා අරක හදන්නත් පුළුවන්. ඒක ගන්නත් පුළුවන්. මේ දීලා තියෙනවනේ 35 45 පන්තිය ගන්න කියලා ගානේ. උඩ බලන්න චුට්ටක් 35 45 පන්තියේ මධ්‍යයගේ ගන්නවලු. දැන් 35 45 පන්තිය මං හොයා ගන්නවා. වෙන්න තියෙනවා. මේ මධ්‍යයගේ මේ 40යි එතකොට. ඔයා මෙන්න මේ 40 තියෙන තැන රතු පාට පෑනකින් ඒ අකුරක් දාගන්න. ඒ අකුරක් දාගන්න. කැපිටල් ඒ අකුරක්. ඒක ගන්න කියලා කියනවා. මධ්‍යයගේ 40යි ඒ දෙකේ. මේක ඒ අකුරක් දාගන්න. ඒ අකුරක් දාන රවුමක් දාගත්තත් කමන්නේ නැහැ. හරි. තේරුණානේ? ඒක ගන්නේ ප්‍රශ්නය දීලා තියෙන විදිහට. ප්‍රශ්නේ වෙලාවකට දෙනවා මාත පන්තියේ මධ්‍යයගේ ගන්න කියලා. මේක එහෙම දීලා නැහැ. මේක කෙලින්ම දීලා තියෙනවා මෙයාලා 35 45 ගන්න කියලා. ඒක තමයි එන්නේ හැබැයි. එතකොට ඒකට ඒ අකුරක් දැම්මා. දැන් මේ ඒ අකුර තියෙන තැන ඉස්සරහම බිඳුවක් දාන්න. ඒ අකුර ගත්තේ කොහෙන්ද? අපිට ගානේ දුන්නා 35 40 මැද. හිතපන් ගුරුවරයෙක් වැරදුනා. ටීවී බලන එක්කෙනෙකුගේ වයසේ සාමාන්‍ය අගය කියලා. එතකොට මේ 35 45 වයසේ මැද 40. 40 තමයි උපකල්පනය කරේ. 40යි. ඒකේ බිඳුවක් දාන්න. දැන් බලන්න 40 ඉඳලා 30ට 10ක් අඩුයි. මේකෙන් බලන්න පුතේ මේ හොඳට බලන්න. 40න් 30ට 10ක් අඩුයි අපගමනය. මේක ලේසි. 40න් 30ට 10ක් අඩුයි. 40න් 20ට 20ක් අඩුයි ඍණ. ඍණ දාන්න. 20ක් අඩුයි. 40න් 10ට 30ක් අඩුයි. ඒ මොකක්ද උනේ? 40න් 30ට කීයක් අඩුද? 10ක් අඩුයි. 40න් 20ක් අඩු කරපුවාම 20ක් අඩුයි.
40න් 10ක් අඩු කරපුවාම 30ක් අඩු. පැහැදිලිද? පුංචි දෙයක් තියෙන්නේ. පොඩි දෙයක් තියෙන්නේ. බලන්න. පොඩි එකක් තමයි මේක තියෙන්නේ. මේක ගන්න කිව්වා ඒකට ඒ දැම්මා එතෙන්ට බිඳුවක් දැම්මා. බිඳුව මේක අපි දා ගන්න ඕනේ ඒක අනිවාර්යයෙන්. ඒක අපි දාන්නම ඕන එකක්. 40න් 30ට 10ක් අඩුයි 40න් 20ට 20ක් අඩුයි 40න් 10ට 30ක් අඩුයි. යටට කොහමද? 40ට වඩා 50 10ක් වැඩි ධන 40ට වඩා 50 10ක් වැඩි 40ට වඩා 60 20ක් වැඩි. ලේසි මේක. ඇත්තටම ලේසි. 40ට වඩා 70 30ක් වැඩි. මේ ටික හරිම සරලයි පුරව ගන්න එක. ලේසි. අර කීප එකට දාගත්ත ඒ අකුරක් එතන බිඳුව දැම්මා උඩට යනකොට අඩු වෙන ගාන දැම්මා යට වැඩි වෙන ගාන දැම්මා. F එකට දාන්න ඕන ඉලක්කම් ටික පොතේ තියෙනවා. වගුවේ තියෙන යටින් ඒ ටික දාන්න. සංඛ්‍යාතය 7 16 25 31 14 5 2 අන්න ඒ ටික පෙළියට දාගෙන යන්න. හරි හොඳයි. මේ ගාන හරිම හොඳයි. මම නම් කැමතියි මේකට. එයි. හොඳ වැඩක් තියෙනවා. මතක තියාගන්න දෙයක් තියෙනවා. අපගමනය මේක ගන්න විදිහ. මේවා අඩු වැඩි රින්න දා ගන්න විදිහ. මේක පළවෙනි පාර්ට් ඉගෙන ගන්නවා නම් ඒක ගැන හිතන්න එපා මුකුත් ඈ. ඔයා මෙහෙම ඉලක්කම් ටික ලියන්න පුතේ. හරි. ඔන්න මේක දැම්මා මේ පොතේ තියෙන ටික දාලා තියෙන්නේ. දැන් ඔයා 37න් වැඩි කරලා මේකට දාන්න. හැබැයි රින 20 16න් වැඩි කරලා මේකට දාන්න ඕනේ. රින 25 10න් වැඩි කරලා රින 31 බිඳුවෙන් වැඩි වුණාම බිඳුවයි. 10 14න් වැඩි වුණාම ධන 20 5න් වැඩි වුණාම ධන 32න් ධන. ටක් ගාලා දාන්නද? 3 වරක් 7 කියන්නේ චක්‍රය 7 වරක් 3 21යි බිඳුවක් දානවා 210යි. 16 වරක් 2 16 වරක් 2 32යි බිඳුව දානවා ඍණ 10 වරක් 25 250යිනේ බා. මේ ටික ඔක්කොම ඍණ වරහනකුත් දාගන්න. හරි හොඳයි නේ නියමයි. දැක්කනේ ගොඩක් ඉලක්කම් තිබ්බට බය වෙන්න එපා මේකේ ලොකු දෙයක් නෑ පුතා. ගණන් මේකේ හදන්න 150ක් විතර පොතේ දීලා තියෙනවා. හරිද? ඒ ටික ඉරදා හදනකොට ඔක්කොම ටික පුළුවන් වෙනවා. 150ක් විතර තියෙනවා ගණන් හදන්න. දැන් ටිකක් අඩු වුණා යන්තම් අද ක්ලාස් එකේ ඉඳලා ඔයගොල්ලෝ ලොකු උදව්වක් කරේ ටිකක් අඩු කරා ගණන් ඒකේ. හරි. දැන් මේකේ 14 වරක් 10 140යි 20 ඒවා 5ක් 100යි 30 ඒවා 2ක් 60යි. මේ ටික ධන. ඒ ටික ධන. ඔන්න අපි සෑහෙන්න හදලා තියෙන්නේ තව තියෙන්නේ චුට්ටයි. තව තියෙන්නේ පොඩ්ඩයි. පොඩි පොඩ්ඩක් අපහැදිලි තැන් තිබ්බොත් අවුලක් නැහැ. ඒක අමතක කරලා දාන්න. අපහැදිලි තැන් තියෙනවා අමතක කරලා දාන්න. දැනට ඔක කොහොම ලියා ගන්න. හරි. දැන් ඔයාලට මෙන්න මේ ටික වෙනමයි මේ ටික වෙනමයි එකතු කරගන්න වෙනවා. මේ එකතු කරගන්න උත්තර දෙකේ වෙනස තමයි sigma fd කියලා දාන්නේ. මේ ටික එකතු කරමු. 210යි 320යි 250යි. මම වගේ ලියලා එකතු කරගන්න. මම ලියන එක ලියා ගන්න එපා එකතු කරලා බලලා ලියන්න. මේ ටිකත් එකතු කරන්න ඕනේ. 140යි 100යි 60යි. ඒක නම් අපරාධ ලියන්නේ. 100යි 60යි. මෙතන එනවා මේක එකතු කරලා එමු කිස්සල්. බිඳුවයි 5යි 2යි 7යි 1යි 8යි sorry 5යි 2යි 7යි 780යි 250යි 300යි 550යි 570යි 770යි 780යි හරි. එතකොට ධන වලින් එනවා ඍණ වලින් එනවා 780ක් පුතා. ඍණ 780 ඉස්සරහට ලියා ගන්න. ඍණ 780යි ධන වලින් 148යි 280යි 300යි. ධන වලින් 300ක් එනවා. ධන 300යි ඍණ 780යි. හරිද? 0.0.0.0යි 2යි 3යි 5යි 8යි 3යි 2යි 5යි 2යි 7යි. හරිනේ? 0.0.0යි 4යි 6යි 10න් බිඳුව එකක් ඉතුරුයි 3යි 300යි. මේ දෙන්නගේ වෙනස තමයි මේකට දාන්නේ. ඒ කියන්නේ ඍණ 780යි ධන 300යි වෙනස කියන්නේ ලොකු එක්කෙනාගෙන් පොඩි එක්කෙනා අඩු කරන්න ඕනේනේ. අඩු කරන්න ඕන. එතකොට අයිනකින් ලියන්න අනිවාර්යෙන් රතු පෑනෙන් 780ෙන් අඩු කරන්න ඕන 300ක්. මේක ඍණ මේක ධන. එකක් ධන එකක් ඍණ වුණාම අඩු කරන්නම ඕන. එකතු කරන්න බෑ. 0.8යි 4යි 480යි ලොකු එකේ ලකුණ එන්නේ. සදිස සංඛ්‍යා නීතියට තමයි හදන්න ඕනේ. ඒ දෙන්නගේ වෙනස අන්තරය sigma fd 780න් 300ක් අඩු වුණාම 480යි. ඒක ඍණ 480යි. මේක එකතුවක් ඕන මට. මේ ටික එකතුවක් දාන්න ඕන මම මේක නම් එකතු කරලා 100ක් කියලා දීලා තිබ්බනේ. මතක් වුණා යන්තම්. එක්තරා රූපවාහිනී වැඩසටහන නරඹන ප්‍රේක්ෂකයන් 100කගේ
16යි 23යි 23යි 25යි 48යි 30යි 70යි 79යි 5යි 84යි 86යි 14යි 100යි. හරි. ඒක 100යි. මේක 100 දාන්න. ඔන්න සම්පූර්ණ වගුවම මෙතනින් පුරවලා ඉවර වෙනවා පුතා මේක. මෙන්න මේ වගුව පුරව ගන්න එක තීරු දෙකක් විතරක් දීපුවාම ඕලෙවල් විභාගය ගිහිල්ලා ගාන හදනකොට මේ තීරු පහට වගුව හදන්න ඕනවා. ලේසි පුරුදු වුණාම. පුරුදු වුණාම ලේසි. එතකම් මේක ටිකක් අමාරුයි. ටිකක් ලොකුවට පේනවා ඇති මේක මොනවද අප්පා මේ තියෙන්නේ කියලා. හරි. මේ ටික හදාගත්තට පස්සේ අපිට මධ්‍යයන්නේ හදන්න පුළුවන්. මේකේ මධ්‍යයන්නයට සූත්‍රයක් තියෙනවා. ලියන්නකො යටින් මධ්‍යයන්නය ය. මධ්‍යයන්නේ. ඒක හදපුවාම හරි. මේකට දෙනවා සූත්‍රයක් මෙයාලා මෙන්න මෙහෙම එකක්. ඒ ධන මේක ලියන්නේ වරහණක් සිග්මා FD බෙදීම සිග්මා F. ඒ ධන වරහණක් ඔක දීලා තිබ්බ කොහේ හරි. සිග්මා FD බෙදීම සිග්මා F. මේක 94 වෙනි පිටුවේ තියෙනවා. 94 පිටුවේ. ඕකට තමයි ආදේශ කරන්නේ. දැන් මට ප්‍රශ්නයක් එනවා. සිග්මා FD නම් අවුලක් නෑ අග තීරුව ඍණ 480y. හරිනේ? හරියට හරි. සිග්මා F නම් අවුලක් නෑ 100යි. මොකද්ද බං ඒ? ඒ කොහෙද තියෙන්නේ? ආදේශ ගන්න තියෙන්නේ පා ඉලක්කම්. සිග්මා FD නම් අවුලක් නෑ අග තීරුව ඍණ 480y. සිග්මා F නම් අවුලක් නෑ 100යි. යට එකට 100යි. එතකොට මේ D මොකද්ද? මෙතන A. මෙන්න මෙතන A තියෙනවා වගුවේ. මේ තියෙන්නේ. මෙතන A දාගන්න කිව්වේ අන්න ඔකට ගන්න. මෙතන A තියෙනවා. බලන්න අගේ 40යි. අපි මෙහෙම දාමු. 40 ධන වරහණක් ඍණ 480 බෙදීම 100 වරහණ වැහුවා. හරි. දැන් මේ වගුව ඕනේ නැහැ. දැන් මේක ඕනේ නැහැ ඔක හදන්න. දැන් අර ගාන හදාගත්තා නම් හරි. වගුව මකන්න එපා. ඒක ඕන විභාගයක් ඔක බලන්න තියනවා කියලා. ඒ ටික ලියා ගන්න තමයි මෙච්චරලා ওই වගුව හදවුවේ. මේ අප්පා නැද්ද? මීට වඩා ලේසි ක්‍රමයක් තිබ්බෙම නැද්ද මේකට? නෑනේ ඉතින්. ඔය දීලා තියෙන ක්‍රමය තමයි. හරිද? මේ සූත්‍රය ලිව්වා මේ ටික ලිව්වා. හරි. අපි ඉස්සෙල්ලා වරහණ තුල හදන්න ඕන පුතා. මෙහෙන් ලියන්නම්. 40 ධන මේ බලන්න. ඍණ 480 අපි බෙදන්න ඕන 100ෙන්. ඔයාලා දන්නවා 480 100ෙන් බෙදපුවාම උත්තරේ 4.8යි කියලා. දන්නේ නැද්ද? 480 බෙදීම 100 බලන්නකෝ. 400ට 100ව 4යි 400යි 80ක් ඉතුරුයි 80ට නෑ දශම තිබ්බා මේකට බිඳුවක් දැම්ම 800ට 8යි. හරි ලේසි වැඩේ කියලා මට නම් කිව්වකි. ළමයිට ඉතින් කොහොමද කියලා බලන්න ඕන. 480 100ෙන් බෙදන්න ඕන 4.8යි ඍණ උත්තරයක් එන්නේ. එතකොට මෙන්න බලන්න 40 මේක හදපෙදී මෙහෙම තියෙනවා. ලියන්න පුළුවන් වාට හැපැත්තෙන් 40 ධන වරහණක් ඍණයි ධනයි බෙදනකොට ඍණ 4.8. ගොඩක් වැදගත් මේක මෙහෙම ලියන එක. 40 ධන වරහණක් ඍණ 4.8. ඕන ගාණක් මෙහෙමයි. මේ පිළිවෙලටමයි යන්නේ. උපකල්ප මධ්‍යයන්නේ තීරු පහේ ඕන ගාණක්. අර 4 හරි 5 හරි එකක් මතක තියාගන්න ඕනේ විභාග ගාන හදන්න. දෙකටම හදන්න පුළුවන්. කැමති එකට. දැන් මෙතන 40 ධනයි ඍණයි ගුණ කරනවා ඍණ. මෙහෙම දාන්න ඊතලයක්. 4.8. 40න් 4.8ක් අඩු කරා නම් හරි. 40න් 4.8ක් අඩු කරනවා කියලා මම මේක මෙහෙන් ලියලම අඩු කරන්නම් ඔයාලට හොයාගන්න පුළුවන්. ඍණනේ තියෙන්නේ අඩු වෙන්න ඕන. මේක ඍණ උනානේ. ධනයි ඍණයි ඍණයෙන් අඩු කරන්න ඕන. ඔන්න බලන්න. 10න් 8ක් 2යි. මෙතන එතකොට මෙහෙන්නේ ගත්තේ 9න් 4ක් 5යි. මෙතන 3යි. 35.2යි. 35.2යි අපිට උත්තරේ විදිහට 35යි අවුරුදු කියලා සාමාන්‍යයෙන් ලියන්න පුළුවන්. මේකේ වයස තමයි තියෙන්නේ මධ්‍යන්න වයස ආසන්න පූර්ණ සංඛ්‍යාවට සොයන්න. හරිනේ බං. ආසන්න පූර්ණ සංඛ්‍යාවට අවුරුදු 35යි. අවුරුදු 35යි. මම මේක හැදුවා. මට කලින් ගාන හදලා 35ක් ආවනම් ඉස්සෙල්ලා මැසේජ් එකක් දාන්නකෝ පුතා ඔව් කියලා. දන්නේ නැහැ මං මොකද ඇහුවෙන්නේ නැහැ නේ ඔයාලා මේ උත්තරවත් එකක්වත් ඇහුවේ නැහැ මං හරිද කියලා මම හදපුවා. ඍණ ගණන් ආපුවා ධන ගණන් ගුණ කරපුවා එකක්වත් ඇහුවේ නැහැ ළමයි. ඊළඟ එක. මම මේ ප්‍රශ්නේ අහන්නේ 10 අයගෙන් නෙවෙයි. 10 අයත් උත්තරයක් දැම්මට කමන්නේ. 11 අයගෙන් අහන්නේ. ඇත්තටම මේ ගාන හදන විදිය පුතාවා හරියටම දන්නවද? කිසිම තැනක අවුලක් නැද්ද ඔයාලට?
මේ ගාන හදන පියවර ටිකේ තීරු පහ ගහන විදිය අපගමනය ගන්න විදිය ඔක්කොම ටික පුළුවන් ද ඔයාට? පුළුවන් නම් මේ ගාන ආය එකක් මේකේ බලන්න ඕනේ නැහැ. ওই ගානත් ඇති ඔයාට විවාහය ගාන හදාගන්න. 10යි ප්‍රශ්නයක් නැහැ කියලා දෙන්නම්. තව ටිකක් කියන්න කල් තියෙන ඕන තරම්. අභ්‍යාස ගණන් හැදුවේ නැහනේ අපි. නෝට් එක දුන්නෙත් නැහනේ. නේද? මේක පුළුවන් නම් හොඳයි ඈ. මං කියන්නේ 10යිගෙන් සසිකලා පුළුවන් නේ. මොකද ඔයාට මේ ඇයි මේ ෂුවර් කරගෙන යන්න. මේ ලකුණු 10 නම් මට පේපර් එකේ එනවාමයි. 100% ෂුවර් එකක් තියාගෙන යන්න පුළුවන් මේ ගානට. ඕකම තමයි ඉන්නේ හැමදාම. ඔය වගේ වගුවක් ගහන්නමයි දෙන්නේ. 10 පන්තියෙන් දෙන එක. අදට ඇති. හරිද? මේ මමත් ගෙදර යන්න එපයි. ඔයගොල්ලෝ දැන් එනං අයින් වෙන්න. ඔන්න කොහොම හරි අභ්‍යාස ගණන් 3ක් හැදුවා. ඒ ටික අතහැරලා තමයි ආයෙ පාඩම ගන්නවට හදන්නේ. 10ට නෝට් එක දෙන්නම්. 11 ශ්‍රේණිය අය ඉරිදා උදේ 8ට 7:30ට ද කොහෙද? මම දාන්න මැසේජ් එකක්. අමතකයි. ඉරිදා තමයි ක්ලාස් එක. අලුත් 11 පන්තියටත් තියෙන්නේ. good night. දරුවන් සරණයි. යන්න පුළුවන්. හානේ ගිහින් මේ කට්ටිය. අප මේ ඉන්න පැත්තේ ළමයිට ඉස්කෝලේ විභාගය තියෙනවද කියලා අහනවා. අනේ මන්ද ඒක නම් බබා. මෙයාලගෙන් තමයි අහන්න ඕනේ. ලක්ෂිත ඉන්නවනේ. කොහමද? වෙලා ගිහින් නේ ළමයි මං හිතන්නේ එච්චර ළමයි. ඔව් මේ ගණන් වලට මේ ලේස් වුණාට වෙලා නෝ හදාගන්න. 10 කාලයි. 11 මාර්තර වෙයි මම යනකොට. 12ට කලින් ගියොත් ඇති. මහා සෝනා ඉන්නවා කෝ පාර. බය වෙන්න එපා. බායි කියලා මැසේජ් එකක් දාන්න. අඩෝ මේ යඩ හරිය දිලිසෙනවනේ බෝඩ් එකේ ටිකක්. පේනවා අවුලක් නැහැ. ඇති. සඳවෙනේ මහේන් මේ දැන් බලන්නේ කවුද ඉන්නේ කියලා. ලක්ෂිත, කවිස්ක, ජනිත්, දිල්ෂාන්. ඔන්න කොල්ලෝ අපි ගියා. හිහි. මොනවද අප්පා මේ තියෙන්නේ?